අවතරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි අද අපිට බ්‍රහස්පතින්දාවක් 22 වෙනිදා ජුලයි මාසේ ඉතින් අපි නිසරණ වනේ සතිපතා පවත්වන ධර්ම දේශනාව චාරිත්‍රානුකූලව සිළුම දෙනා ඒ සඳහා tempත් වෙමු. tempත් වෙලා සාදුකාරයක් පවත්වමු. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ අච්චරා ඝන සංඝුට්ටං පිසාච ඝන සේවිතං බනන්තං මෝහනං නාම කුතෝ යාත්‍රා භවිෂ්‍යති තී කරුකටේජු ස්වාමීන් වහන්සේ ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි අදත් අපි මාතෘකා ගාථා උපුටා ගත්තේ දේවතා සංයුත්තෙන් සගතක වර්ගයේ. ඉතින් මේක අර පරණ පුරුදු චාරිත්‍ර හැටියට දේවතාවෙක් අදහසක් ඉදිරිපත් කරනවා බුදුජානක වහන්සේකට මත ප්‍රකාශ කිරීමක් කරන විදිහට සංවාදයක දෙබතක ස්වරූපෙන් තමයි විකාශය වෙන්නේ. පසුගිය සත්‍යවල කරපේ වගේ දේවතාවගේ ප්‍රකාශය ඇර වෙනම බුදුජානක වහන්සේගේ පත් උත්තර බැඳීමක් නැහැ. ඒක ගාථාවෙම සූත්‍රෙම સમાપ્ત වෙනවා. මේක එහෙම නෙවෙයි. මේක මේ දේවතාවා බුදුජානක වහන්සේට කතා ප්‍රස්තුති කෙනක් දෙනවා. එතකොට බුදුජානක වහන්සේ සරුවචන් වහන්සේ යනුව අපිට බණ කියනවා. එහෙම නැත්නම් දේවතාවට කියන බණ අපිට අදාළ වෙනවා. ඉතින් මේ සූත්‍රේට අච්චරා සූත්‍රය කියලායි නම තියලා තියෙන්නේ. අච්චරා ඝන සංඝුට්ටං කියන ගාථා පදේ අනුව මේට ඉස්සෙල්ලා අපි නිස්සන්නවනේ සුබෝධාරාමේ විස්තර සහිතව සාකච්ඡා කරලා තියෙනවා. සුමාන ගානක ඒ වගේම බුදුම පණ්ඩිත ස්වාමීන් වහන්සේගේ in this life itself කියන පොතේ in this very life කියන පොතේ ධර්ම යාත්‍රාව කියලා වගේ ධම්ම රතය කියන නමින් විස්තර කරනවා. ඒ කියන්නේ මේක හරි විපස්සනා භාවනා කරන අයට මේක විහිළුවක ස්වරූපයකටපත් කරන හැටි සමතේ පටලව ගත්ත ඇත්තන්ට මේක ප්‍රශ්නයක් වෙන හැටි පිළිබඳව ශාසනගතව තියෙන හොඳ නිදර්ශනයක්. ඉතින් ඒක නිසා ඒක ගැටේ ලියලා දෙන්න ඕනේ. ඉදිච්ච කේල් ගෙඩියක පොත්ත ගලවලා මේ පොත්ත කන්න නැතුව මදේ කාපන් කියනවා වගේ. ඉතින් ඒක ගැලවීමේ පොතු ගැලවීමේ දක්ෂකම ඒ පණ්ඩිත ස්වාමීන් වහන්සේට තිබුණ නිසා මේ සූත්‍රය මොකද්ද කියලා දන්නේ. නමුත් අන්තර්ගතයේට බොහොම හිත ගියා. ඔය මම බුරුම හිටපු කාලේ 92 93 97 වෙන කාලය ඇතුළත 96 අවසාන වෙනකම්. ඉතින් ඒ දෙයි අපි අද ඇදලා ගන්න හදන්නේ. ඉතින් මේකෙදි මේ ගාථා පදයෙන් සූත්‍රේ පටන් ගත්තට මේකට අටුවාවක් දෙනවා. ඒ අටුව හරි විචිත්‍රයි. එහෙම නැත්නම් ඒක හරි අපි මේ ඉස්සරහට තේරුම් ගන්න ආරේ හැටියට තේරුම් ගන්න යන තාලෙට හරි අදාළයි. ඉතින් ඒක නිසා අපි ඒ අටුවාව දෙන අත්වල ගනිමු. ඒකෙන් සඳහන් වෙන්නේ සරුවචනන්සේ ධර්මාන කාලේ ජීවත් වෙන කාලේ එක භික්ෂුන් වහන්සේ නමක් ඉඳලා තියෙනවා. ඊ타ත්ම අප්පමත්තෝ ූපකට්ටෝ පහිතත්තෝ ඒකෝ විහරන්තෝ කියලා. අප්‍රමාදීව නිවනටම මෙහෙමන ලද හිත ඇතුව ඒකෝ තනියම ූපකට්ටෝ කිසි කෙනෙක් එක්ක බැඳීමක් නැතුව. තාමත්ම උග්‍රව ඉඳලා තියෙනවා. ඒ කියන්නේ අරණ්‍ය වාසී භික්ෂුවක් බව පේන්න තියෙනවා මේ කතා ස්වරූපේ. ඒ වගේම පුදුම විවේකයට රුචිලා තිබිලා තියෙනවා. ඉතින් ඒත් එක්කම වගේ එහෙම තියෙන කට්ටියට තියෙන බඩේ දෙවිල්ලක් තිබිලා තියෙනවා. ওই දෙකේ එකයි. ඔය හොඳක් මේ ඔය දුෂ්කරවත කියන්නත් බෑ. ඔය හුඟක් මේ අත්ති කිලමතාන යෝගය කියලා තමයි කියන්නේ. තාමත් විවේකයට ප්‍රියයි.
ඒක ඇත්තටම සාසනේ බොහොම කරු කරන දෙයක්. අප්පමත්ත ූපකට්ටෝ. එච්චර වැඩි කැමති නැහැ කට්ටියත් එක්ක ගැවසෙන්න. ඒකෝ තනියම ගත කරන්නේ. පහිතත්තෝ විහෙරෙයන් නිවනටමයි. ආය වෙන කතාවක් නැහැ. ඉතින් මේ ශාංශය මේ නිසා තනියම කුටියක වාසය කරලා තියෙනවා. පින්ඩ පාත ටිකක් කරගෙන එනවා. දවස පුරාම භාවනා කරනවා. හැබැයි භාවනා කරන්න බෑ බඩදැවිල්ල. ඉඳගෙන ඉන්න බෑ. ඉතින් මේ ස්වාමීන් වහන්සේ කරන්නේ සක්මනක් හදලා සක්මනේ වැලක් ගැට ගහගෙන තියෙනවා. රෙදි වැලක් වගේ. ඒකට කියන්නේ ආලම්බන රජ්‍යෝ කියලා. ඕකේ එල්ලෙනවා. ඒකේ එල්ලිලා තමයි ඇවිදින්නේ. මොකද මේ කෙලින් යන්න බෑ. බඩ දනවා. පැත්ත වැටුනොත් තව බඩ දනවා. ඒ නිසා මේක එල්ලිලා සක්මන් කරනවා. එයා හිතන්නේ මේක ඒ ආපු ලෙඩේ හැටියට කළ යුත්තයි. ඉතින් ඒක සාමාන්‍ය අපේ තේරවාදුනත් පිළිගන්නවා. මේ ආයෙ මරනවා කියලා බල ඉඳලා වැඩක් නැහැ. පුළුවන් තරම් බණ භාවනා කරන්නයි තියෙන්නේ. ඉතින් ඒකට උග්‍ර බඩ දැවිලි එනවා. ඒ කියන්නේ පීයකින් කපනවා වගේ. මේ ශාංශේ ඒකටම හිත දාගෙන ඉන්නවා. මේක යනවනේ කවදා හරි. ආයෙ මේක බයිනවා. බැස්සට පස්සේ ආයෙ භාවනා කරනවා. ආයෙ පටන් අර ගන්නවා. ආයෙ එනවා. ඉතින් මේක තමයි එකම දේ. කියන්නෙත් නෑ කාටවත් බේත් බොන්නෙත් නෑ. ඉරියව් වෙනස් කරන්නෙත් නෑ. කැම වෙනස් කරන්නෙත් නෑ. දිගටම අප්පමත්තෝ ූපකට්ටෝ පහිතත්තෝ ඒකෝ. මෙහෙම ඉන්න වෙලාවක අර මාරාන්තිකව මේක එනවා. ඒන වෙලාවේදී මේ ස්වාමීන් වහන්සේ කරන්නේ පුළුවන් තරම් මේකට හිත දාගෙන ඉන්න බලනවා. කේන්ද්‍රී ගන්නෙත් නැහැ. කේන්ද්‍රී ගාවට ඇහෙන කෙනෙක් ළඟ ඇත්තෙත් නැහැ. ඉතින් එහෙම වෙලාවක හොඳටම අර වැලේ එල්ලිලා කේන්ද්‍රී ගන්න වෙලාවක මෙහාමුදුර ජීවිතක්ෂයටපත් වෙනවා. හැබැයි මේ ශාංශي දන්නේ නැහැ මරුණයි කියලා. මේ ශාංශ මතක් වෙන්නේ අර භාවනා කරනකොට නැත්තම් බඩේ දැවිල්ල එනකොට මත් වෙලා ඔළුව තෝන්තු වෙලා යනවනේ. ඉතින් අන්නේ තෝන්තුවක් තමයි මෙයාට මතක් වෙන්නේ. මරනවා. මැරිලා උපදින්නේ කෙලිම දිවි ලෝකේ. එතකොට මේ ස්වාමීන් වහන්සේ වෙනුවෙන් දිව්‍ය ලෝකේ වෙනමම විමානයක් පහළ වෙලා තිනවා. අප්සරාවන් 500ක් මෙයා වෙනුවෙන් පහළ වෙලා තිනවා. ඒගොල්ලෝ බලාගෙන ඉන්නවා මේ ස්වාමීන් වහන්සේ එනකම්. දැන් මේ ස්වාමීන් ගිහිල්ලා දිව්‍ය ලෝකේ ඉපදෙනකොට අර අප්සරාවන් නැවිලා වට කරගෙන මේ ස්වාමීන් කියනවා මේ ඔබතුමා වෙනුවෙන් පහළලා තියෙන විමානේ මේකට අත තියන්න. අත තිබ්බ ගමන් අයිති වෙනවා. මේ අප්සරාව 500ත් අයිති වෙනවා. දිව්‍ය විමානෙත් අයිති වෙනවා. ඒකනේ අත ගස්සන වැඩක් මෙතන තියෙන්නේ. ඒක පාට මේ ශාන්තිත තමයි මේ අර මේ බඩේ දැවිල්ල හැදලා ඉන්න හාමුදුරන්ට පේන හීනයක් කියලා මේ හාමුදුරන්ට පේන්නේ. මේ කට්ටියක් වට කරගෙන ඉන්නවා. පෙනුනේ එතකොට මං ඉන්න පන්සල ගාවට පෙරහැරක් ඇවිල්ලා තියෙනවා. දැන් මේ හාමුදුරුවෝ කරන්නේ සිවුර සකස් කරගෙන බිම් බලා ගන්නවා. අර කියන ඒවල් දිහා බලන්නෙත් නැහැ, විමානේ දිහා බලන්නෙත් නැහැ. ඒතර අප්සරාවන්ට තේරෙනවා මේ ස්වාමීන් වහන්සේ දැන් මෙත මෙහෙ නෙවෙයි ඉන්නේ කියලා. එයා ඉන්නේ ඉස්සර ආත්මේ අර බඩදැවිලි අවස්ථාවේ ඒ වෙලාවේදී ඇතිවෙච්ච මනෝ විකාරක එහෙම නැත්නම් ඒ Taman හිටපු කුටිය ගාඩ පෙරහැරක් එනවා. ඉතින් මේක විශේෂයෙන්ම බයලජ්ජා පහල කරගෙන බිම් බලාගෙන සිවුර සකස් කරනවා. ගිහිව ආපුවාම ඒක සාමාන්‍යයෙන් ඒ මේ අරණ්‍ය වාසී නැත්නම් විනයගරුක සංඝයා ඉරියව සකස් කර ගන්නවා. එතකොට අර දේවතාවියන්ට දේවතානේ අප්සරාවෝ කියන්නේ ඒගොල්ලන්ට තේරෙනවා මෙයා තාම දිවි ලෝකෙට ඇවිල්ලත් නැහැ හිතෙන්. හිතෙන් ඉන්නේ තාම මනුස්ස ලෝකේ කියලා මිනිස්සෙක්ගේ තරම් උස කණ්ණාඩියක් ගෙනලා අල්ලනවා මූණට. ඒතර මේ සාංශර පේනවා දේවතාවෙක්ගේ රූපයක්. දේවාභරණේ සැරසිලා වටේ පිටේ ඉන්න කට්ටිය පංචතූර්ය නාදයෙන් දේවතා සද්ද ඇති කරනවා ආරාධනා කරනවා මේ කුටිය බාර ගන්නයි කියන තන් විමානේ බාර ගන්නයි කියලා. එතන මොකද්ද වස පටලවිල්ලක් තියෙන්නේ. මේක කවදාකවත් මට නොවේවා කියප එකක්. මම මේ කුණු හරප නොබලන්න තමයි පැවිදි උනේ. ලොලබන්න තමයි මේ ඒක තනිව වාසය කරේ. දීපුණ මගුලක් දුන්නේ. කියලා හිතෙනකොට මෙයාට පේනවා මම දැන් දේවතාවෙක් කියලා. ඉතින් පිනවා දැන් මේ වට කරලා තියෙන දේවල් ආයේ කවදාකවත් ගොඩේමනක් නැහැ. ආයේ පැවිද්දක්වත් මොකක්වත් නැහැ. තනි කරම කාමෙමයි. ඒකට යාර කල්පනා කරලා මට දේවතාවෙක් නම් චුත වෙන්න පුළුවන් නේ. දෙවියන්ට තියෙනනේ විශේෂ ශක්තිය කියලා බලනකොට සරුවච්චන්හන්සේ මතක් වෙනවා. මතක් කළා දේවතාව අර විමානෙට අත තියන්නේ ප්‍රකාශයක් කරනවා. සර්වඥාන්සේ ලෝක වැඩ ඉන්න මං යනවා සර්වඥාන්සේ බලන්න කියලා. ඒකට අර 500ක් අප්සරාව කියනවා ඔබ වහන්සේ යන තැනක අපි එනවා. අපි ඔක අප වෙලා ඉපදිලා තියෙන්නේ මේ පෙරකල පිනට
කියලා මේ దేవතාව එතනින් වහාම චුත වෙනවා දික්කලතක් නවන්නාසේ වක්කලතක් දිගහරින්නාසේ. ගිල්ල බුදුජානනාංශයේ ළඟට ගිහිලා විශාල චෝදනාවක් කරනවා. අච්චරා ඝන සංගුට්ටම් පිසාච ඝන සේවිතං. ස්වාමීන් වහන්සේ මාව අප්සරාවන්ගෙන් වට වෙලා මට වෙන්නේ පිසාච ලෝකයක් වාගේ. අප්සරාවන්ගෙන් වට වෙලා ඒගොල්ලෝ පුළුවන් තරම් මාව පිනවන්න හදනවා. මට පේන්නේ මේ ඒඩ්ස් හැදෙන්න හදනවා වගේ. මට පේන්නේ කොරෝනා හැදෙන්න හදනවා වගේ. මේ පිසාච ඝන සේවිතං. මෝහනං වනන්තං මෝහනං නාම මේ නන්දන වනේ සියල්ල මෝහණය කරන සුළුයි. මට නම් ස්වාමීන් වහන්සේ ආයනම් ගමනක් නැහැ. මම ඉවරයි. කතාන් යාත්‍රා භවිෂ්‍යති මම කොහොම යපෙන්නද දැන් ඉතින් පේන හරියක් පේන තියෙන මේ ඔක්කොම ලස්සන දිව්‍ය ලෝක දිව්‍යාංගනාවෝ නන්දනවනය කියලා බුදුදහම කියනවා මාව කොට ගන්නයි කියලා. මේ පිනට ලම්බෙච්ච මේ ආනිසංස නම් අනේ නොදකින්. මේක නම් මම මේ බහනකම් කරලා ඔක්කොම කරලා ලැබිච්ච පින නොදකින්. ඔබ වහන්සේ නිසයි පැවිදුනේ. ඔබ වහන්සේ නිසයි මහාන දම්පිරිය. ඔබ වහන්සේ නිසයි භාවනා කරුවේ. කරුණා කරලා මේ දෙක එකක් කරලා දෙන්න මට. මේක නම් account balance එක මට ගමනක් නැහැ. ඉස්සරහට යන්න බෑ කියලා. ඉතින් ඒක මේ බුරුමේ පණ්ඩිත ස්වාමීන් වහන්සේ විස්තර කරනවා භාවනා කරනකොට තමහරෙක් ඉතාමත්ම කැමැත්තෙන් බලාපොරොත්තු වෙන ඕබාස ඥාන පීති පස්සද්ධි උපේක්ඛා උපට්ඨාන ආදී දේවල් විපස්සනා යෝගාවචරයට පේන්න බෑ. පෙනිච්ච ගමන් එයා දැනගන්නවා පිටපොට ගිහිල්ලා කියලා. දැන් සාමාන්‍ය සමත භාවනා කරනකොට ඕක බලාගෙන තමයි භාවනා කරන්නේ. ඕබාසය සුදු එලියක් ඥානය පීති පස්සද්ධි සුඛ මේ ටික මේවා 10ක් තියෙනවා මට ඔය කටපාඩමින් ආපහා මම කියන්නේ ඒ 10 ආවනම් මෙයා රෑ දවල් නෑ කමඨාන් සුද්ධ කරනවා ගෙදෙට්ට ලියුම් ලියනවා අල්ලපු යාළුවන් කියනවා අයියෝ ඔයගොල්ලෝ භාවනා කරන්න ඕගොල්ලන්ට ඕබාසයක් ඇල්ලන්නේ ඕම් බාන මට වහගත්ත ඇස් දෙක වහගත්තම ඕබාසයක් වෙනවා ඇස් දෙක වහගත්තාම පීචි පහල වෙනවා සුඛ පහල වෙනවා කියලා අහල පහල කෙනෙකුට ඉන්න තියන්නේ නෑ ඔය භාවනා මධ්‍යස්ථාන මම කීපෙක ඉඳලා තිනවා ගොඩක නෑ ඒ මම දන්නවා වලිගේ පෑගිලයි කියලා ඒ මොකද පටන් ගන්න කාලේ ඉඳලම මෛත් එක්ක භාවනා කරන්න හැසිරෙච්ච කට්ටිය කිව්වා ඕව නෙවෙයි භාවනා කියන්නේ ඕව භාවනා කරන ලැබෙන අතුරුඵල ඔය හැම එකක්ම බොරු වලක් වෙනවා. ඔය හැම එකක්ම උගුලක් වෙනවා. ඒ උගුල දීලා තමයි අපි දුර යන්නේ නැති වෙන්නේ මග නතර කරන්නේ. ඉතින් ඒ නිසා ඌව බලන්න ලබන්න හැබැයි උච්චරෝගේ ආඩම්බර වෙන්න දෙයක් නැහැ. මේක බුද්ධ ශාසනයක් නේ. ඔබ පැවිද්දෙක් නේ. ඔබ භාවනා කරන්නේ ඔය මොනවද ඔය ලැබලා තියෙන්නේ කියලා. ඉතින් මේක පැති දෙකක් ගන්නවා. එකක් තමයි උද්දාමයටපත් වෙලා මම නිවන් දැක්කා කියලා මට්ටමට හිතෙන්නත් ඉඩ තියෙනවා. එක දෙක පුදුම බයක් ඇති වෙනවා මම දැන් අහුණයි කියලා. ඉතින් ওই දෙක අතරමැද මධ්‍යම ප්‍රතිපදාව තමයි අපිට ඉගෙන ගන්න තියෙන්නේ. මේක ආතාවෙන් නැත්තම් මේ අච්චරා සූත්‍රේ සරුවචනසේ පෙන්වන්න හදනෙත් ඒකයි. ඉතින් ඒක හොඳ නිදර්ශනයක් හොඳ මාත්‍රිකාවක් ওই බුරුමේ පණ්ඩිත ස්වාමීන් වගේ කෙනෙකුට. මොකද ඒ ස්වාමීන් වහන්සේත් එක්ක භාවනා කරනකොට ඒ ස්වාමීන් වහන්සේ කෙලිම ආනාපානෙවත් ගන්න දෙන්නේ නැහැ. මොකද ආනාපානෙ ගත්තාම සමතේට වැටෙන්න ඉඩ තියෙනවා. පිම්බීම හැකිලිම ඒකාන්තම විපස්සනා. ඉතින් ඒක කරනකොටත් ওই ලකුණු ඔක්කොම පහළ වෙනවා. ඔය ඥාන පීති ඕබාස පස්සද්ධි උපට්ඨාන උපේක්ඛා නිකාන්ති පුදුම විදියට පහළ වෙනවා. ඉතින් ඒ කට්ටිය කමඨහන් වාතා ලියාගෙන එනකොටම ඒ ශාංශය දන්නවා. ඒ ශාංශය කතා කරනවා. ඔකට තමයි ඇතුළත නතර වෙනවා කියන්නේ. උක් කරන්න එපා. බාහිරේ නතර වෙනවා කියලා කියන්නේ හිතවිලි හිතා හිතට දුක් අරගෙන කනගාටු වෙන එක. ওই දෙකම කෙරුවොත් නිවන් දකින්න බෑ. ওই දෙක නැතුවත් බෑ. ඉතින් ඒක කොහොමද ඉක්මවන්නේ? ඒක කොහොමද ඒකට කොහොමද යෝගාචර පිහිටන්නේ? ඉතින් මේ පිහිටන ක්‍රමයේ කිසිම යෝගාචරයක උප්පත්තියෙන් දැනගන්නේ නැහැ. අපේ මනස හැදිලා තියෙන්නේ ಜಾතිය බෝ කරන්නනේ. අපේ කය හැදිලා තියෙන්නේ ඒකටයි. මේ මුළු තාක්ෂණයම තියෙන්නේ ඒකටයි. මේ තියෙන ලෝකේ තියෙන සියලු සැප තියෙන්නේ ಜಾතිය බෝ කරන්න. ඉතින් එහෙව් එකේ Brahmacharyaට කොහෙද මනසක්? Brahmacharyaට කොහෙද කයක්? ඉතින් ඒක ගංගතික ඉහළට පීනීමක් නේ. ඉතින් ඒ නිසා කිසිම කෙනෙකුට ස්වභාවයෙන් සහජයෙන් මේ වගේ වෙලාවකදී උත්තරේ හම්බෙයි කියලා හෝ හොයාගන්න පුළුවන් කියලා හිතන්නවත් එපා. ඉතින් ඒකට ධෛර්යයක් පිණිස ඒකේ පිළිබඳ යථාර්ථයේ පැහැදිලි කිරීම පිණිස බුරුවේ පණ්ඩිත ස්වාමීන් වහන්සේ කියනවා අවංකව භාවනා කරන එකනා මේ අමාරුයි වැටෙනවා. එක්කෝ තමයි බලාපොරොත්තු වුණා වූ භාවනා ලක්ෂණ පහළුණයි කියලා විශාල හිතුවට වැඩිය අධිතක්ෂිර වලට ගිහිල්ලා
අරක වුණා මේක උණයි කියලා කියන එකට මේ අදිමානී කියලා මේ පරාජිකවලමත් උගන්වනවා. දෙක සමහරු මේකට බය වෙනවා. මම මේ විපස්සනා කරාට හිත සමතෙට ගිහිල්ලා නේද? මෙව ඉන්නේ සමතේ නේද? ඒක නිසා මට පාර වැළහුණා නේද කියලා සමහරු බය වෙනවා. දෙකෙන් මැදමාවත ගණ්ඩයි මේ බුදු කෙනෙක් පහළ වෙනවා. ඉතින් ඒක තේරුම් කරලා දෙනකොට ගෝලයාත් ගුරුවරයාත් කමඨාන් සුද්ධ කරන වෙලාවේ එහෙම නැත්නම් සාකච්ඡා කියලා කියන්නේ ඔකට සාකච්ඡා අනුග්‍රහිතය කියලා ඒ වෙලාවේදී වෙන දේ මොකද්ද කියලා යෝගාවචරය අතින් කියවෙන එක තමයි වැඩි දොර අරගන්න තැන. උග දෙනෙක් ඕක කියන්නේ නැහැ. උගාක් සතුටු වෙච්චාමත් එයා හිතනවා දැන් ඉතින් භාවනා කරලා වැඩක් නැහැ නේ මම දැන් සෝවන් හරි වෙලා ඇති. දන්නේ නැතුව මොකක් හරි වෙලා ඇති කියලා. එතකොට එයා හිබීට කාලසටහනින් අයින් වෙලා ඉතින් নানা ආකාර දේවල් කරන්න පටන් ගන්නවා. ඒක ගොඩක් කල් යනවා අල්ලන්න. තව කෙනෙක් ඒ පැත්තට යන්නෙම නැහැ. බය වෙනවා. උදාහරණයක් වශයෙන් මේ මට මතක නැහැ කේමින්ද ස්වාමීන් වහන්සේ ලියනවා සිද්ධාර්ථ කුමාරයා දවස් 7ේදී දඹ ගස් හේවනේ ධානයකට සමවැදිලා ඉහළ හිටියේ. ඊට පස්සේ අවුරුදු 6ක් දුෂ්කර ක්‍රියා කරන්න උනේ මොකද? ආයෙනම් එතෙන්ට නොයාවා කියලා අදිෂ්ඨාන කළා තියෙනවා එදා. ඒක Brahmachari රකින්න කෙනෙකුට ගැළපෙන්නේ අන්තිම සැප. ඒක නිසා ඒක වැරදි කියලා හිතලා තියෙනවා. ඒ කේමින්ද ස්වාමීන් වහන්සේ දෙන අර්ථකථන නිසා 6 අවුරුද්දක් දුෂ්කර ක්‍රියා කරද්දී මේ පැත්තටවත් ගිහිල්ලා නැහැ. ආලෝකයක්වත් ප්‍රීතියක්වත් පස්සද්ධියක්වත් මොනක්වත් එනකොට වහාම අනිත් පැත්තට එනවා. ඊට කිට්ටු කතාවක් පණ්ඩිත ස්වාමීන් වහන්සේ කියනවා සර්වචන් වහන්සේ බුදු වෙලා සර්වචන්සේ නෙවෙයිනේ සිද්ධාර්ථ තාපසතුමා බුදු වෙලා ඉස්සල්ලාම තෝරලා තියෙන්නේ තේරිලා තියෙන පස්වග මහණු. පස්වග මහණු ළඟට ගිහිල්ලා කියලා තියෙනවා මම මෙච්චර දුර හැතම සුමාන 3ක්ද කොහොද පයින් ගිහිල්ලා තියෙනවා. බණ කියන්නේ. කියලා තියෙන පොඩක් වාඩි වෙන්න බණ කියන්නේ. ඒගොල්ලෝ කළු ආගෙන් බණ අහන්නේ කවුද ඔයා? අපිත් එක්ක එකට භාවනා කරපු කෙනෙක් ඔයාගෙන් බණ අහන්න අපිට දෙන්නේ නැහැ. යාළුවා වාදෙන් තමයි කතා කරලා තියෙන්නේ. තුන් සැරයක් කියලා තියෙනවා. පොඩ්ඩක් මං කියන දේ අහන්න මම මේගොල්ලන්ට බණ ටිකක් කියන්නේ. පිස්සු වතාවනේ. අපි ඔක්කොම එකනේ. ඔයා මොකටද අපිට බණ කියන්නේ? තුන්වෙනි වතාවට දැනගත්තා මේ කට්ටිය තේරුම් ගන්න අඩු ගානේ කකුල් දෙක හොදන්න කෙනෙක් ඉස්සරහට ආවේ නැහැ. වතුර ටිකක් තිබ්බ පුළුවන් නම් හොදගනින් කියලා. පෙරමග ගියේ නැහැ. පාත්‍රය ගත්තේ නැහැ. ආගන්තුක සත්කාර කරේ නැහැ. ඒ මොකද හිතාගත්තා මෙයා රජපෞලෙන් ඇවිල්ලා මේ අපි ළඟට එන්නේ අපි ලව දාසකම් වැඩගන්න කරන්නේ නැහැ කියලා කතිකාවතක් ගත්තා කියලා. අපි හතර පන්ති පහේ පන්ති බුද්ධහම පොතේ තියෙනවනේ ඔක. අපිට නම ඉගෙනුවා. ඉතින් ඒක ඔක්කොම බුදුරජාණන්සේ කකුල් දෙක හොදාන ගිහලා වාඩි වෙලා ආර කට්ටිය ටිකව බණ අහන්න ඉන්න එක ඇහුවේ නැහැ. පස්සේ බුදුරජාණන්සේ අහලා තියෙනවා මම ඕගොල්ලත් එක්ක අවුරුදු 6ක් ඉඳලා තියෙනවා කවදාකවත් ඥානයක් ප්‍රීතියක් පස්සද්ධියක් ඕභාසයක් පහළ වුණා කියලාවත් කියලා තියනවාද කියලා. ඒකට එකිනෙකා මූණ බලාගත්තොත් මේක කවදාකවත් අඳුර පාන්නේ නැහැ. තඩිසේ මහානදම් පුරණ කාලේ කවදාකවත් කියලා නැහැ. ඊට පස්සේ අවුවලු මං ඇයි කිව්වේ නැත්තේ? කට උත්තර නැහැ. කිව්වේ නැත්තේ ලැබපු නැති නිසා. කෙමින් දහමසුකන ලැබුවේ නැත්තේ මොකද එයා ඒක නොදකින් කියලා පතපු හින්දා. අර දවස් 7ේදී ලැබුණා ඊට පස්සේ ඒක බෑ. ඉතින් මගේ ජීවිතෙත් මට 3-4 දිනක් හම්බෙලා තියෙනවා. මේ භාවනා හොඳ පැති හම්බ වෙනකොට ඒගොල්ලෝ පුදුම බයක් වෙනවා. සෝංශේ සමතේට ගියා හිත මම ඉවරයි. මම දැන් එනං අරූප ධානය වලට යයි, අරූප බ්‍රහ්ම ලෝක වලට යයි මම කියලා වුණා මට වැරදුනා කියලා කෑ ගහන කට්ටියක් කියනවා. ඒක එච්චරම ලේඛනගත ඉතිහාසයේ නෑ. හැබැයි විපස්සනා කරනවා කියලා යම් කෙනෙක් තමන් විසින් තමන්ට කියා ගන්නන ඔන්න ඔය ලෙඩේ හැදිච්ච කෙනා කියලා මම දන්නවා. එයා කැමති නෑ ඔය ඕබාස ඥාන පීටි පසද්ද පහල වෙනකොට එයා හිතනවා පාර වැරදිලයි කියලා. ගුරුවරට සඳහන් කරන්නේ කොරෝනා හැදුනා වගේ, කසාන හැදුනා වගේ, ඒඩ්ස් හැදුනා වගේ බලන්නකෝ මට ප්‍රීතියක් පහල වුණානේ, පසද්දයක් පහල වුණානේ කියලා බයින් තමයි සඳහන් කරන්නේ. දැන් මේ දේවතාවරත් ඒක තමයි වෙලා තියෙන්නේ. එහෙම නැත්තම් අප්පා මගේ ගුරුනාචිට කියලා වැඩක් නැහැ. යා උතෙන් ඇවිල්ලා නැහැ. මං විතර මට්ටමකට ඇවිල්ලා නැහැ කියලා ගුරුනාචි පහත් කළ සලකනවා කියලා ඥානාරාම ස්වාමීන් පොතේ ලියලා තියෙනවා. ගුරුනාචි කියනවා ඕක ගණන් ගන්න එපා. ඕක හැටි. ඔහොම යන්න ආයෙ වැටෙනවා ආයෙ නැගිටිනවා කියලා. ඒතර කියනවලු මෙයා ඊර්ෂ්‍යාවෙන් කතා කරන්නේ. මෙයාට මේ මට තරම් අත්දැකීම් නැහැ කියලා. මේ දෙක මැදින් යන්න පණ්ඩිත ස්වාමීන් වහන්සේ කියන කතාව මෙච්චරයි. ගෝලයා එහෙම වරද්දා ගන්නවා නම් මේක අධික සමතේ කියලා හෝ නැත්නම් අධික විපස්සනාව කියලා එක්කෝ බයක් එක්කෝ චකිතයක් ඒකට 100%ක්ම වැරද්ද ගුරුනාංශය ඇතේ කියලා.
ගුරුන්නාංශය ඒකට වග කියන්න ඕනේ. යට හැරෙනකොට දැනගන්න ඕනේ මෙන්න මෙතන ඉන්නේ කියලා. ඉතින් මේ ශේෂ්ත්‍රය අවුරුදු 30ක් 40ක් මං ඉන්නවනේ ගුරුන්නාංශවත් දන්නේ නැත්නම් මොකද කරන්නේ? කමටහන් දෙන ගුරුන්නාංශවත් මෙහෙම දෙයක් දන්නේ නැත්නම් අහකඳෝමයි අන්ධ પરම්පරාවක යන්නේ මුලින් ඉන්න කටත් මේ ඇස් පේන්නේ කනවැල යලා ඉන්න කට ඇස් පේන්නේත් නැහැ. ඉතින් ඒ අන්ධකාර ලෝකේ තමයි පණ්ඩිත ස්වාමීන් පහළ වෙලා ඒක කරලා කිව්වා මේක දෝෂේ ගුරු ගෝලයාගේ නෙවෙයි. මම උප්පත්තියෙන් කාටවත් ඔය ඥාන එන්නේ නැහනේ. හැබැයි යා බහ තෝරනකොට දැනගන්න ඕනේ මෙහා යන්න හදන්නේ මේ පැත්තටද වැටෙන්න හදන්නේ මේ පැත්තටද වැටෙන්න හදන්නේ කියලා. ඒකට මේ සූත්‍රය හරිය වටිනවා. මුද ඊ타මත්ම උග්‍රව භාවනා කරලා තියෙනවා. ඒ ස්වාමීන් වහන්සේ භාවනා කරලා තියෙන්නේ මේ ජීවිතේ නිවන් ලබන්න. නම ලැබුණේ දිව්‍ය සම්පත්තිය. ඒකේ ඒ ස්වාමීන් වහන්සේට මර උගුලක්. ඒ ස්වාමීන් පේනන්නේ මං කොහොම යැපෙන්නද දැන් ඉතින් කතා යාත්‍රා භවිෂ්‍යති කොහොම ස්වාමීන් මං දැන් යැපෙන්නේ බලන්නකො මේ දේ අප්සරාව වට කරගෙන මේ නන්දනවනේ මේ සියලු සැප තියෙනවා. ඉතින් ওই ටික තමයි අද මේ ධන කුවේරයන්ට වෙලා තියෙන්නේ. ඒගොල්ලන්ට ඔක්කොම සැප සම්පත් තියෙනවා. හැබැයි බඩ දනවා. බඩේ දෙවිල්ල. කොහොඩක නින්දයක් නැහැ. ඔය ලබන්න තියෙන සියලුම සැප සම්පත් තියෙනවා. බොත්තමත් අදකල පමණින් ඕනේ චිත්‍රයක් ලබා ගන්න පුළුවන්. බොත්තමත් අදකල පමණින් ඕනේ සංගීතයක් ලබා ගන්න පුළුවන්. ගන්ධද, රසද, පහසද, දැනුමද ඕන එකක් ලබා ගන්න පුළුවන්. නමුත් කිසිම දෙයක් මේ බුද්ධියක් නැහැ. ඒගොල්ලන්ට කියන්නේ උන් හම්බ කිරිල්ල කොච්චර හම්බ කරනවද කියනවනම් බුද්ධි විඳින්න වෙලාවක් නැහැ. බුද්ධි විඳොත් එයා දන්නවා ඒක විනාඩියක් විවේක වුණොත් ඒ විනාඩිය මට මෙච්චර ගාණක් හම්බ වෙනවා බිස්නස් එකේ හිටියන. එමිෂේ නිසා ට්‍රිප් එකක් ගියත් ට්‍රිප් එකේදීත් කම්පියුටරේ ඉඳගෙන මේ බිස්නස් ගණන් කර කර තමයි ඉන්නේ. උන්ට කද්දාකවත් බෑ ලැබිච්ච දේ බුද්ධි විඳින්න. ඉතින් ඒක නිසා අපි හිතනවා ඒ කියන විදිහට අපි බලාපොරොත්තු වුණා වූ නැත්නම් අපේ අම්මලා තාත්තලා බලාපොරොත්තු වුණා වූ මේ තරම් කාර් ගානක් තියාන මෙහෙම එයා කන්ඩිෂන් කරපු මෙහෙම ෆ්‍රිජ් එකක් තියෙන මෙහෙම තැනක් හම්බුනොත් වැඩේ හරි කියලා. වැඩේ හරි තමයි අපාය යන්නේ. ඒක තමයි දරුවෙකුට දෙන්න තියෙන විශාලම අපරාධය. ඒ වෙනුවට මේ ජීවිතේ තේරුම් ගන්න මේ යැපෙන ජීවිතයක් එහෙම නැත්නම් මේ ධන කුවේරෙක්ව පාරිභෝගිකත්වයට වැටිලා සුඛෝපභෝගීත්වයට වැටිච්ච ලෝකයක හීනයක්ම වල තමයි අපි ඉස්කෝලේ යවන්නේ. අපිට තිපි කියන්නේ උඹ පුරවැසියෙක් කරන්නම් කියලා. අපි මනුස්සකම නැති කරනවා. ඒකලෙපි පුරේට කඹරන පුරවැසියෙක් කරනවා. අර දුවන යන්ත්‍රයක දැතිරෝධයක දැත්තක් බවට පත් කරලා උඹ ඇදපන්. ආයෙඹට හෙල්ලුම් පෙරලුම් බෑ මෙන්න ඩියුටි ලිස්ට් එක මේ වෙලාවට එන්න ඕනේ මේ වෙලාවට යන්න ඕනේ වැරදුනොත් ඒත්ම වගේ කියන්න ඕනේ ඇදවා. ඉතින් අදිනවා. ඉතින් ඒ අන්තරේ හම්බෙච්ච නැති මිනිස්සු හිතනවා අපි පොරවල් කියලා අපිට රස්සාවක් තියෙනවා අරක තියෙනවා මේක තියෙනවා කඹුරණ එක විතරක් දන්නවා කඹුරණ එකේ වග කද්දාකවත් ඉවරයක් නැහැ. ඉතින් මේ దేవතාවගේ මේ වචනය හරි වටිනවා. අනික් దేవතාවන්ට කටේ පිට්ටු. ඒගොල්ලෝ හිතනවා අප්සරාවන් මෙච්චර ගාණක් හම්බෙච්ච එක හරි වටිනවා කියලා. එහෙම නැත්නම් මේ වගේ විමානයක් ගිහිල්ලා අත තිබ්බ පමණින් මට අයිතියට අහු වෙනකොට අත නොතිය බේරෙන්න හැටි හීනකින් අත හිතෙන්නේ නැහනේ. ඒ වෙනුවට බුදුහාමුදුර හම්බෙන්න යන්න ඕනේ කියලා. බුදු කෙනෙක් ඉන්නවා මට දිව්‍ය බල තියෙනවා මට යන්න පුළුවන් බුදුහාමුදුර දකින්න කියලා හිතන්නේ හිතන්නේ දිව්‍ය ලෝකෙට බුදුහාමුදුර එන්න ඕනේ. මේකනේ සැප. මේකනේ තියෙන්නේ අප්සරාව. මේකනේ ඉන්නේ නන්දන වනේ. මේකනේ තියෙන්නේ ඉල්ලන සැප දෙම. ඇයි බුදු කෙනෙක් ළඟ ලෝකෙ පහළ වෙන්නේ? මනුස්ස ලෝකෙ. එච්චර සැප තියෙන දිව්‍ය ලෝකෙ පහළ වෙන්න තිබ්බනේ. එහෙ නැත්නම් පණ්ඩිත සාංශි ඉන්න කාලේ කියනවා ගල්දුවේ බුදුජානනාචාර්ය රෝමේ පහළ වෙන්න තිබ්බනේ. රෝමේ ඒ කාලේ පුදුම ශිෂ්ටාචාරයක් තිබ්බේ. ආයේ පොඩි මේ අධිරාජ්‍යයක් නෙවෙයි පොඩි ධනයක් නෙවෙයි. ප්‍රධාන වැඳපු දේ තමයි පුරුෂ ලිංගේ. විශාලට හදලා දේවාල හදලා පුරුෂ ලිංගයට වන්දනා කරනවා. ප්‍රසිද්ධියේ මේ වැදගත්ුන් කාමයේ හැසිරෙනකොට දාසෝ ළඟ තියාගෙන ඉන්න ටෝච් එක ගහගෙන ඉන්න. කිසිසේත් මේක වැරදි වැඩක් අනම්මන නෙවෙයි. ඊට පස්සේ ගිනි කන්දක් පිච්චිලා ඔක්කොම දාලා පිච්චිලා ගියාට පස්සේ තමයි කඩාන වැටුනේ. එහෙව්වේ ඇයි බුදුහාමුදුරු ඉන්දියාවේ ඉපදුනේ? ඇයි මධ්‍යම දේශේ ඉපදුනේ? ඇයි ඒකල ඉවරලා මේ අර සැප නැති තැනක ඉඳගෙන බණ කිව්වේ? ඒක නිසා අරව අභව්‍ය භූමි. ඒව පිං ඇති තැන් නෙවෙයි. එහෙම නැත්නම් ප්‍රතිරූප දේශ වාස නෙවෙයි.
ඒකලත් ඉවරලා අපේ මේ පොත්වල තියෙන හැමතැනම අවසානයේ කියලා තියෙනවා මගේ ශාසනය පිහිටන්නේ ලංකාවේ සක්‍රදේවේන්ද්‍ර කතා කරලා කියනවා බලාගනින් කියලා. සක්‍රදේවේන්ද්‍රය එතකොට උපුල්වන් දීයන කතා කරලා වැඩේ පවරනවා. ඉන්දියාවෙත් හිටින් නැති බව කියලා තියෙනවා. මව්බිමෙනුත් නැති වෙනවයි කියලා. ඉතින් අපි ලියාගත්ත කතාවක් දන්නේ නැහැ ඒක. කොහොම නමුත් මේක පිහිටන හැටි බලන්න ওই සැපේවත් එහෙම නැත්නම් උප්පත්ති භූමියේවත් දැන් ඉන්දියාවට බුද්ධ ධම්ම සංඝ සරණ නැහැ නේ. එහෙම කෙනෙක් ගිහිල්ලා වැඩක් කරගෙන ඉන්න දෙන්නෙත් නැහැ. එහෙ උපදිච්ච දේ. දැන් මේකේ තියෙනවා ලංකාවේ. ඒවා ඉතින් අපේ දක්ෂකම් නෙවෙයි පිං පෙරපිං. ඉතින් ඒ නිසා භාවනා කරනකොට මේ වාගේ අකරතැබ්බ මේ අප්සරාවන් හම්බ වෙලා එහෙම නැත්නම් නන්දනවනේට ගිහිල්ලා නැත්නම් බඩදැවිල්ලක් ඇදලා පණ ගිහිල්ලා වැටෙනවා. නැත්නම් අර පැත්තේ නන්දනවනේට ගිහිල්ලා අප්සරාව වෙලා එන්න යන්න මේක මේ දිව්‍ය විමානේ බාර ගන්න කියන ওই දෙක අතරේ පාර තෝරාගෙන යනවායි එක. යාත්‍රා කියලා කියන්නේ ගමන කොහොමද කියන එක තමයි මේ සූත්‍රයේදී අපි මතු කරගන්න තියෙන්නේ. ඉතින් මේකට සරුවච්චන්හන්සේ දෙන උත්තරේ පෙන්නලා දීලා තියෙනවා. නිවන් සඳහා පාර හරියට දැනගෙන ඒ කියන්නේ පාරට වැටිච්ච කියලා කියන්නේ මාර්ගස්ථයි කියලා කියන්නේ නිවනම තමයි. ආයේ එහාට ආයේ පලස්ත කියන කතාවක් ඕනේ නැහැ. මාර්ගස්ථ වුණොත් පලස්ත වෙනවා. මාර්ගස්ත්‍යාගේ ලකුණු පෙන්වලා දෙනවා බුදුරජාණන් වහන්සේ. ඒකල කියනවා දේවතාවට ඔබ කොහොමදත් මාර්ගස්ථයි දැන්. මේ මාර්ගයේ ඉන්නකොටත් වගේ සැප දුක් දෙකම ලැබෙනවා. ඕනේ සැපක් දුකක් වෙන්න පුළුවන්. ඕනේ දුකක් සැපක් වෙන්න පුළුවන්. මේ දේවතාවට ආපහු වර පරණ දේ මිනිස්සෙක් වෙලා බඩ දෙවිල්ල හැදිලා වැලේ එලිලා සක්මන් කරන්න හම්බුනා නම් ඒක ලොකු සැපක්. එයාට තියෙන්නේ මහානකම් තියෙනවා කිය. වෙන සිසු ලෝකෙටම හිතනවා මේ ශාන්ත හොඳට මහානකම් කරපු නිසා දිව්‍ය සම්පත්තිය ලැබුණා. නමුත් ඒ ස්වාමීන් වහන්සේට ඒක පිසාචගන සංගුට්ටං. පිසාචගන සේවිතං පිසාචයන් පිරිසටමත් වුණා වගේ. ඒක නිකන් මේ පිසාච ප්‍රේත ලෝකයක්. මේ දිව්‍ය ලෝකي කියලා කියන්නේ. අපි පඬුරු දාලා දෙයයන්ට වැඳගෙන දේවාභරණ දාගෙන කටයුතු කරන්න ගියාට දෙයයන්ට බඩ යනවා අපි වඳිනකොට යකෝ මේයක් උන්ට මේ බණ භාවනාවක් කරගන්න පුළුවන් දිවි ලෝකෙ ගිහලා ඔය මොන මඟුලක්වත් කරන්න බෑ. ආයේ මෙහෙන් ඒගොල්ලෝ බලන් ඉන්නවා. අපි ගිහලා දෙයයන්ට වැඳලා කියනවා නේ දුවට බබෙක් හම්බ වෙන්න අපිට අනුකම්පාවක් කරන්න. මට පිටරට යන්න වීසා හදලා දෙන්න. අනේ මට කොවිඩ් නැති කරලා දෙන්න කියලා දෙයියෝ ගාවට ගිහිල්ලා අපි යවදිනවා. දෙයියන්ට උන් හිටි දැන් නැති කරනවා. අපි බුදුහාමුදුරෝ දේවාති දේවයි බ්‍රහ්මාති බ්‍රහ්මයි. ඒකට පාර පෙන්ලා තියේදී අපි පඳුරු පාක් කුඩන් අරගෙන අපිට සිල්ලර දෙයි ගොන්නේ ඉන්නේ. සර්බලධාරි දෙවියෝ ඉන්නවනම් හත්වා කරන්නේවත් නෑ. අම්මෝ. නාලා කියලා සිකුරා සඳ ඉරිදට ගිහිල්ලා යාඥා කරලා මස් ටිකක් කාලා හොඳට බීලා බුදිය ගන්න. දෙයයන් ඇති බලා ගන්නවනේ ඔක්කොම ටික. තේහුව එකේ යාත්‍රාව පෙන්වන්නයි බුදුජානසෙ පෙන්වන්නේ. මේ මාර්ගස්ථද කියලා දැනගන්න. ඒක හරි අමාරු. අපි මේ කොච්චර මඩ කාලා තියෙනවද කියලා රාත්තල් ගන්න දන්නේ නැහැ තාම. ප්‍රත්‍යක්ෂණය කරන්න දන්නේ නැහැ. ඉතින් මේ ප්‍රත්‍යක්ෂණය කරන්න දන්නවනම් ඒ දැන ගැනීම ගුරුනාංශිකේ දක්ෂකම මිසක්කා ගෝලයාගේ දක්ෂකම නෙවෙයි. මොකද ඒක පිහිටන්නේ නැහැ. ඇඟේ පිහිටන්නේ කාමේ විතරමයි. ජාතිය භෝග කිරීම විතරමයි. ඒ නිසා බුදුජානනාංශය පෙන්නනවා ඔබ බය වෙන්න එපා. ඔක මේ කරපු දෙයට හම්බෙච්ච ආනිසංශයක් බාධාවක් වෙන්න බෑ. කවදාකවත් වට්ටක්ක වැලක හට ගන්න වට්ටක්ක ගෙඩිය වට්ටක්ක වැලට බාධා වෙන්න බෑ. වට්ටක්ක ගෙඩිය හරි පළලයි. වට්ටක්ක නැට්ට වට්ටක්ක වැල බොහොම පුංචි. ගෙඩිය කවදාකවත් වැලට උඩින් යන්නේ නැහැ. අපි හිතනවා මෙච්චර ලොකු වට්ටක්ක ගෙඩියක් අර වට්ටක්ක වැලේ තියෙන්න පුළුවන්ද කියලා. කවදාකවත් වට්ටක්ක ගෙඩිය වට්ටක්ක වලට බරක් වෙන්නේ නැහැ. ඒක භාවනා කරන අය දන්නේ නැහැ. භාවනාවේ ලැබෙන ඕනම දෙයක් මොන දෙයක් හමුන ප්‍රශ්නයක් වෙන්න බෑ. මොකද හැම එකකින්ම ප්‍රශ්නයක් හදාගන්න එක මේ දේවතාව විතරක් නෙවෙයි කොයි භාවනා කරන කෙනත් කරනවා. ඒ කියන්නේ විපස්සනාව දන්නේ නැහැ කියලා. ඉතින් දන්නේ නැත්නම් වැරද්ද ගුරු ආමතුරුයි. නැත්නම් ගුරුනාංශي. හරි ලේසි. ඒකට සමීකරණේ හරියම ලේසි. පැවැත්මට කිසි බාධාවක් නැහැ. හොයලා බලලා මේ භාවනා කරන එක්කනගේ මානසිකත්වය මොකද්ද? ඒක කතා කරවලා බහතෝරලා යට කියලා දෙන්න ඕනේ. භාවනාවෙන් විතරක්ම ගොඩ එන්න බෑ. මේ සාකච්ඡාව හරි වැදගත්. ඒකයි සාකච්ඡා අනුගහිතය කියලා කියන්නේ in this very life කියන පොතේ මේක අරගෙන
මේ ධර්ම රථය කියන උපමාවට දීලා බුදුරජාණන්සේ කියලා දෙන විපස්සනා කරන එකනාගේ පිවිසුම කොහොමද? විපස්සනා කරන එකනා භාවනාවේදී අරමුණට මුණ දෙන්නේ කොහොමද? භාවනාදී ලැබෙන ඕනේ අතුරුඵලයක් ආවම ඒකට ක්‍රියා කරන්නේ කොහොමද කියන එක රහත් වුණාට පස්සේ තමයි හරියන්නේ. එතකම්ම වර්ධිනවා. ඒ වර්ධින දේ බය නැතුව කියාපෑම විතරයි විපස්සනාව කියන්නේ. Tamanට සිද්ධ වෙච්ච දේ සිද්ධ වෙච්ච තාලෙන් කියනවා. මට මේ හිතුණයි කියලාත් කියනවා. දැන් මේ దేవතාවා කියන්නේ මේ අච්චරාගණ සංගුට්ටං පිසාචගණ සේවිතං අප්සරාවන් ඝණයන්ගෙන් මම සංඝට්ටන වෙලා හිටියට මට පේන්නේ පිසාචයන් අතර ඉන්න වගේ ස්වාමීන් වහන්සේ. පිසාච ප්‍රේත පිරිසක් අතර ඉන්න වගේ. මෝහණං නාම වනන්තං මෝහණං නාම මේ නන්දන වනේ මෝහණය කරන සුලි මට නම් විසුමක් නැහැ. මාව ගලවලා දෙන්න. වසන්ඩ බෑ. කතං යාත්‍රා භවිෂ්‍යති බුදුජානනාංශේ සදාකන උජුකෝ නාම සෝමග්ගෝ. ඔය දිව්‍ය ලෝකෙට ගියත් උඹ ඔය කියන අපායට ගියත් මාර්ගයේ ඍජු මාර්ගය. ආර්යශ්‍රාංග මාර්ගයේ ඔතනක් තියෙනවා. උඹ හිටපු කුටියෙත් තියෙනවා. බඩේ දැවිල්ලෙත් තියෙනවා. හැම තැනම තියෙන්නේ උජුකෝ නාම සෝමග්ගෝ අභයා නාම සාදිසා. යන්නේ බය නැති තැනකට. වරින් වර බය අඩු වෙනවා වැඩි වෙනවා පෙනුනට එන්නේ බය නැති තැනකට. බය කියලා කියන්නේ සාසනීය කෙලෙස් වලට නම. ඉතින් කාට හරි මේ භාවනා නිසා පැවිද්ද නිසා ආරණ්‍ය වාසය නිසා සතිය නිසා බයක් ඇති වෙලා තියෙනවනම් පැහැදිලිවම වැරදිලා. එච්චරයි කියන්නේ. ඉතින් අර සාමාන්‍ය භාවනා කරන්න ඉස්සල්ලා එහෙම නැත්නම් පැවිදි වෙන්න ඉස්සල්ලා සතිමත් වෙන්න ඉස්සල්ලා ජොලිය හිටපු කට්ටිය මේ භාවනා කරන්න කියලා අමාරු වෙටිච්චාම මට හරි ජොලියක් යනවා. යකුඩ මොන දේ හම්බුණත් ඒකෙන් දුක් වෙනවනේ. මොන දේ හම්බුණත් දුක් වෙනවා. ඉතින් ඒ නිසා මේ ගිහි වෙනකන් පැවිදි වුණාට පස්සේ වෙනම සතෙක්. අර ගිහි කාලේ ඉඳලා තිබුණු උපක්‍රම ටිකවත් එයාට මතක නෑ. එයා හිතනවා මට ඔක්කොම ලැබෙන්න ඕනේ. අතරපය සේවකයෝ ලැබෙන්න ඕනේ. අල්පං උණුපල් ලැබෙන්න ඕනේ. ලැබුණ නැත්තම් තායකයන්ට බයිනවා. අරයට බයිනවා මෙයාට බයිනවා. ඒගොල්ලෝ හිතනවා මම පැවිදි වුණා මට දීපල්ලයි කියලා. එහෙම එකක් නෑ. එහෙම එකක් නෑ. ඒත් පැවිද්දා ගියා ඔක්කොම මිනිස්සු. ඒ නිසා පැවිදි උණයි කියලා උඹ පැවිදි වුණාට අනික් මිනිස්සු පැවිදිලා නැහැනේ. අන්තිම මෙයත් ඇඟ පැවිදි කළා ඒකට හිත පැවිදි කළා නැහැනේ. ඉතින් ඒ නිසා මේ පැවිද්දන්ගේ කතා හරි අමුතුයි. ආය හදන්න බැරි සයිස් එකක් තියෙනවා හීරලුවෙක් ඇර. හීරලුවේ හදන්න පුළුවන් ආය බහැලානේ. ඒ අද හොඳ වෙලාවට සභාවේ හීරලුව නැහැ. හීරලුව දාන්න ඔය කතාව. පැවිදි වෙච්ච මනුස්සය වෙනම මානසිකත්වයක ඉන්නේ. ගිහිය වෙනම ගියා හිතනවා අම්මෝ පැවිදුණා නම් කෙලින්ම නිවනේ කියලා. දැන් නම් එහෙම හිතා ගන්න අමාරුයි මේ ජනමාධ්‍ය පහළ කරන දේවල් දිහා බලනකොට මේ ලංකාවේ මේ බණ්ඩාරනායකට වෙඩි තිබ්බේ පැවිද්දෙක් වුණාට පස්සේ ඒ දවස්වල ඔය සෝමාරාම කතාව දිගට ගියා. පැවිද්ද බහැලා යන්න බැරුව ගියා පාරේ හාමුදුර කෙනෙකුට. එතකොට අපි මම පැවිදිලා නැහැ මම පොඩ්ඩක් කොල්ලා කාලේ 56 නේ. ඊට පස්සේ හග්ගෙඩිය කියලා කියන්න පටන් ගත්තා. ඡන්දෙ ඉල්ලන්න ගිහිල්ලා. එතකොට හංගයාට පාරේ බහැලා යන්න බෑ. ඒ තරම මේක වණ කරගත්තා. නැත්තම් සංඝයා දකින්නට මිනිස්සු තිබ්බතේ වගේ ගරු කරන ගතියක් තිබුණා. දැන් ඒව ටිකක් නැත්තේත් නෑ. ඒව අඩු වෙලා තියෙනවා. මොකද හේතුව මේ සංඝයාගේ චර්යාව හොඳ නැති නිසා. ඒ නිසා පැවිද්දෙක් ගිහියෙක් හිතාගෙන පැවිදි වෙන්න ඉතාමත්ම ලොකු පිම්මක් ඉදිරියට පයින්න කියලා. නැත්තේ නෑ ඒක ඇත්ත තමයි. උත්තර භාවනාව දන්නේ නැතුව පැවිදි වුණා නම් එන I think දඟගේ දැම්ම වගේ තමයි. හිරගෙදර දාගත්තා වගේ තමයි. හතර වර්ගයේ නිවන් දකින්න කියලා කිව්වට අම්මලාට ඉස්පිරිතාලේ ගානේ යන්න වෙනවා. පොඩි කොල්ල පැවිදි කරලා. සිද්ධ වෙලා තියෙන දේවල්. අම්මලා දන්නේ නැහැ අයුවා. පොඩි එකාට කියා ගන්නත් බෑ. ඉතින් ඒ පැවිදි වුණා කියලා ඕ හරියට සතිය ලැබුණයි කියලා ඕ හතියට ගුරුවරයෙක් ලැබුණා කියලා ඕ හරියට පාරේ යද්දී ඔය කියන බාධක කොයි එකක් එන්න පුළුවන්. ඒන බාධාවකදී එයාට දෙනම උඹ යන පාර උජුකෝ නාම සෝමග්ගෝ. ඕකේ වංක නැහැ, චපල නැහැ, ඍජු මාර්ගයක්. මධ්‍යම ප්‍රතිපදාව. එහෙම නැත්නම් සම්මා දිට්ඨිය මුල් කරගත්ත වැඩ පිළිවෙලක් තියෙන උජුකෝ නාම සෝමග්ගෝ අභයා නාම සාදිසා. මේක යන්නේ බය තියෙන තැනින් බය නැති තැනට. යමක් දැනෙන තැනින් නොදැනෙන තැනට. විස්තර කරන්න පුළුවන් තැනින් විස්තර කරන්න බැරි තැනට. මමෙක් ඉන්න තැනින් මමෙක් නැති තැනට.
සීමා මරියාදාවල් තියෙන තැනකින් සීමා මරියාදාවල් නැත්ැනකට යනවා. ඉතින් අබේ දිශාව කියලා දන්නේ නැත්නම් එයා තාමත් ආයේ සීමා දාගන්න හදනවා. මම ඇති කරගන්න හදනවා. ඉතින් මේ විදිහට අර යෝගාවචරය ගොඩාක් ප්‍රයත්න කරනවා. භාවනාවේ ඉදිරි ගමනේදී ඒකේ අනිත්‍යතාවය පෙන්වනකොට යෝගාවචරය නැවත නිත්‍ය සංඥාව ගෙනත් දාන්න හදනවා. ඒක අනිවාර්යයි. මොකද මුළු අධ්‍යාපනයෙන් ජීවිතේ අපිට නිත්‍ය සංඥාවනේ කවලා තියෙන්නේ. ඒක නිසා යම් කිසි විදිහකට අපි කරගෙන යන භාවනාවේ හැලහැප්පුණොත් චංචල කම්පන වුණොත් ආයෙ නිශ්චල කරගන්න හදනවා. මොකද නිශ්චලකම නිවන කියලා හිතනවා. දැන් මේ චංචල කමෙත් උජුකෝ නාම සෝමග්ගෝ අභයා නාම සාදිසා මේ චංචල කමෙත් අභය තියෙනවා. ඒක ඒ චංචලකමට බැහැලා චපලකම දැකලා ඒක චපලකම කියලා දන්නවනම් ඒක අභේ තමයි ඒක ඍජු මාර්ගයක් තමයි. ඉතින් අන්න ඒ ටික දැනගන්න මම දැන් ඉන්නේ වැරදි කෙනක කියලා දැනගන්න මම දැන් ඉන්නේ වංක තැනක කියලා දැනගන්න එක විතර ඥානයක් ඇත්තේ නැහැ. ඒක නොවි ඒක තේරුම් ගන්න බෑ. ඒ නිසා ඒකටපත් වෙනකොට ගුරුවරයා නොහිටියානම් කමටහන සුද්ධ වුණේ නැත්තම් එයත් වරදොල වටහා ගන්නවා. එයා තව කෙනෙකුටත් කියනවා ආපෝ භාවනා නම් කරන්න එපා පිස්සු වැදෙනවා කියලා. පැවිදි වෙන්න නම් එපා අපාය යන්න පුළුවන් කියලා. ඉතින් ඒ වගේ নানা ප්‍රකාර කතාවල් තියෙනවා. ඉතින් ඒ ටික තමයි සරුවචනාංශ මේ දේවතාවට මේ මතක් කරන්නේ රතෝ අංජනානාම. ඒක තමයි පඬිස්සවාසය අරන් තියෙන්නේ මේ රතේ කිසි සද්දයක් නැහැ. නිහඬ රතයක්. ඒකයි ධර්ම රතේ කියලා කියන්නේ. අනික හැම රතේමකට හෝන් ගහනවා, සද්ද ඇහෙනවා, ජරබර තියෙනවනේ. මේකේ නැගපුවාම නිකන් හරියට ඉලෙක්ට්‍රික් කාර් එක වගේ එන්ජින් එක ස්ටාර්ට් එකේද නැද්ද කියලාවත් අල්ලන්න බෑ. යනකොට නිකන් ක්‍රූසින් ධර්ම රතේ. ඒකට අපි කියනවා මේ මාත්‍රගේ යාත්‍රාව එහෙම තමයි සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ කාටවත් කාකොස්සන් ගැසිල්ලක් නැහැ භාවනාවේ. පැවිදුණයි කියලා ගෝසාවක් නැහැ. කලගෝසාවක් තිබ්බනම් ඒක පැවිද්ද නෙවෙයි. භාවනාවේ කලගෝසාවක් තියෙනක භාවනාවකුත් නෙවෙයි. ඒකේ මේ අංජානා කියලා කියන්නේ මේ කම්පන චංචන ඉන්ජින වලට සම්පූර්ණ ප්‍රතිපක්ෂයි. භාවනා කරනකොට නිශ්චල භාවයක් තමයි ගෙනත් දෙන්නේ. මේ රතයත් සම්පූර්ණ නිශ්චල රතයක්. එහෙම නැත්නම් නිහඬ රතයක්. කියන්නේ අලයින්මන්ට් ගත්තාම ආය කතා කරන දෙයක් නෑ. ජජ්ජර සකටයක් නෙවෙයි. ජරජර සද්ද නෑ. ඉතින් අන්න ඒක තේරුම් ගත්තේ නැතිකම තමයි බුද්ධ ආගම කියන්නේ. බුද්ධ ආගම හැමදාම සද්ද. සද්ද පූජාවල්, හඳුන් කූරු පූජාවල්, ෂඩ්වර්ණ කොරි වනවනවා, සෙනග එකතු වෙනවා, මල ගෝසාවක් නේ තියෙන්නේ. නමුත් මේ උජුකෝ නාම සෝමග්ගෝ අභයා නාම සාදිසාන අර ඒකෝ වූපකට්ටෝ අපමත්තෝ පහිතත්තෝ නිවනට මෙහි වූ සිත් ඇතුව එකලාව වඩන ලද වැර ඇතුව කටයුතු කරන කාටවත් කලගෝසාවක් නැහැ. ඔතන තමයි ආගම සහ ධර්මයේ වෙන් වෙන තැන. ආගම හැමදාම කලගෝසාව. හැමදාම මවාපෑම. හැමදාම අඳුරේ. ධර්මයේ වැඩ කරන වෙලාවට මොනම සද්දයක්වත් නැහැ. ඒ නිසා අපි සතිපාසලේ SMS උගන්වනවා. සතියෙන් වැඩ කරනවා දන්නවනම් ටිකක් නැවතිල්ලේ වැඩ කරන්න. ඒකට ඕන කෙනෙකුට තමන්ටත් තේරෙනවා මොකද මම මේ නැවතිල්ලේ වැඩ කරන්නේ. නැවතිල්ල කියන්නේ කලබලෙන් ගියොත් සතිය පිටවන්න බෑ. පොඩ්ඩක් නැවතිල්ලේ කරමු. ඉතින් ඒකට මේ වගේ තැනක කරන්න පුළුවන්. කොළඹ ගිහිල්ලා මාළු මාකට් එක හරි ප්‍රසිද්ධ බස් ස්ටෑන්ඩ් එක හරි කෝච්චි පාර පයින් වෙලාවට හරි ඕවා කරගෙන ඉන්න බෑනේ. නිසා වැඩේ කරන්න පොඩ්ඩක් නැවතිල්ලේ. වැඩි සතියට දාලා කරන්න. ඔය යන ගමනත් ඇත්ත. නමුත් ඒත් එක්ක සතියෙන් පුළුවන් නේ කරන්න මේ දේවතාවා බඩ පිච්චිලා මැරිලා වැටලා තියෙන්නේ සතියෙන්නේ. එයා දන්නේ. මැරිලා වැටලා දිවි ලෝකෙ ගිහිල්ලා තියෙන්නේ සතියෙන්. ඒ කියන්නේ මේ වෙලාවේදී මේ සෝතානුදත සූත්‍රය සඳහන් කරලා තියෙනවා සතිය යම් මට්ටමකට වැඩුවා නම් මරණ චිත්තක්ෂණය මොන්න තරම් හිත වියවුලුණත් එයා ස්වර්ගයට ගිනියලා දානවා. සුතා ධතා ಪರಿචිතා මනසානුපෙක්ඛිතා ditthiya suppati vijjaha කියන මට්ටමට මේ ජීවිතේ ඉන්නකොට සතිය වඩලා තියෙනවනේ එයාගේ මරණ මොහොතේදී අතින් අරන් ගියා වගේ
පිරිසුදු තැනක තියෙන. ඕක තමයි අපි දෙන්න ඕනේ දෙමව්පියන්ට. ඕක තමයි අපි දරුවන්ට දෙන්න ඕනේ. ඕක තමයි අපි නෑදෑයින්ට දෙන්න ඕනේ. එහෙම නැත්නම් මේ බූදල් ලියලා දීලා, ඉඩම් ලියලා දීලා මීයක්කු මේ උසාවි ගන්න ගෙනියන්න ඕනේ නෑ. ඒකට කියන්න තියෙන්නේ උඹලා වඩලනද සතිය තියෙනවා නම් මරණ ජීවත් මරණ බය එක ජීවත් ඒ කෙනාට අසරණ නැහැ. ධර්මයේ විශ්ින් ගෙනියනවා. මට ඒ ධම්මික අහමතු ඒ දවස්වල කියනකොට ওই සතිය වැඩුව නම් කවමදාකවත් මොනම කෙනෙකුට ඒ පින මකන්න බෑ. අනික ඕනම පිනක් දිය සායන් චිත්‍රයක් වගේ මැකෙනවා. මාර සතියේ නැහැ. ඉතින් මං හිතුවා ඇත්තට මේක මේ මාව සන්තෝෂ කරන්න කියපු පබෙන්දුමක් කියලා නෑ. සර්වචාන්සියමයි දේශනා කරන්නේ යම් මට්ටමකට සතිය වඩලා තියෙනවා. එයා මැරෙනව දන්නෙත් නෑ. ඒත් හිතන්නේ මේ මනෝ විකාරයක් කියලා. දිවි ලෝකෙ පිටිච්චාම ඒක දන්නෙත් නෑ. ඒකට කැමැත්තකුත් නෑ. ඉතින් ඒක නිසා සර්වචාන්සිය දේශනා කරන බයන පාරේ ගහතේ සද්දයක් නෑ. slowly mindfully silently. කිසිම කණ්ඩහැරයක් නෑ. ලොකු ස්වාමීන් වහන්සේ මෙතනම වාඩි වෙලා අවුරුදු 30 25ක් ගත කළා තියෙනවා. මේ කුටියේ කිසිම කෙනෙක් ඒ කාලේ දන්නේවත් නැහැ මේ මිනිස්සෙක් ලංකාවේ ඉන්න බව. ඔය බෝඩේ තමයි ගහලා තිබුණේ. ආවනම් කතාව කෙටි කරන්නයි කියලා ලොකු සාංශික ෆොටෝ එක ගහලා කියලා තිබුණා. කාටවත් කතා කරන්න දෙන්නෙත් නැහැ. ඉතින් ලොකු සාංශේ නැති වුණාට පස්සේ බුදුසරණ පත්‍රයේ පිටපැත්තේ දිග ලොකු ෆොටෝ එකක් දාලා කිව්වා ඥානාරාම ස්වාමීන් අපවත් වුණා. මේ අවසාන ගෞරවය සඳහා නිස්සන් වනට ගේන්නේ අපි ගල්දුවේ තියනවායි කියලා. ඒක උන්ටටම කුණු හarpෙන් බැලලා ලියුමක් කළා තුනා ඉන්නකන් තොපි හංගගෙන ඉඳලා මරණයට පස්සේ කුණ බලන්න දෙයක් අපිට එන්න කියන්නේ. උවිත වැඩි හොඳයි සියන්නේ කය නායක ආමුදුරු. කියලා හම්බ වෙන්න පුළුවන්. දන්නේ කවුරක්වත් නිස්සන් වනයක් කියන එකක් තියෙනවද කියලාවත් ඥානාරාම කියලා ස්වාමීන් වහන්සේනමක් වැඩ හිටියද කියලාවත් දන්නේ නැහැ. මොකද ඒගොල්ලෝ හොයන්නේ සද්ද තියෙන තැන් වලනේ. ඒගොල්ලෝ හොයන්නේ දිලිසෙන සියල්ල රත්තරන් වේ කියලා හිතානේ දිලිසෙ තැන් වල හොයනවා. ලොකු ස්වාමීන් වහන්සේක තිබුණේ ඒක නෙවෙයි. පුළුවන් තරම් සියලු ගුණ වඩපන් ගුණ වසාගෙන ජීවත් වෙන. ඒක තමයි අංජන කියලා කියන්නේ. කණ්ඩහැරයක් නැහැ. අකූජන කියලාත් කියනවා. කූජන කියලා කියන්නේ කොහාගේ සද්දෙට අකූජන සද්ද කරන්නේ. මේ රතයත් fully aligned වෙලා තියෙන්නේ බුදුහාමුදුරු හදපු රතය. ඒක අභේදිසාවට තමයි යන්නේ. උජු මාර්ගය යන්නේ ධම්මචක්කේහි සංයුතෝ. මේක දෙපැත්තේ රෝද දෙකක් තියෙනවා. හරියටම සමානයි. ඒ රෝද දෙක මැද තමයි රතේ පිටලා තියෙන්නේ. ඒ නිසා මේ රෝද දෙක චක්‍ර දෙක සැප දුක දෙක තමයි. දුක සැප නිචි පෙරලේ රියසකලෙස ලෝකේ. ඉතින් මේකෙදී අර දුක එනකොට මෙහෙමයි සැප එනකොට මෙහෙමයි කියලා චලන වෙන එක නා මේ රතේ තියෙන අභය කියන එක දන්නේ නැහැ. අකූජනකම දන්නේ නැහැ. ඍජු මාර්ගික යන බව දන්නේ නැහැ. මොකද යා තාම මනින්නේ භවනා දෙන අත්දැකීම් මනින්නේ අර සාමාන්‍ය ලෞකික මිම්මේ. ඉතින් එතකොට යාට මේ තාම අර ලෝකයේත් එක්ක බලනකොට මට භාවනා කරුවා කියලා මොන සැපක්වත් ලැබිලා නැහැ. පැවිදුණායි කියලා මොන සැපක්වත් ලැබිලා නැහැ. අරණ්‍ය වාසී වුණා කියලා මොන සැපක්වත් ලැබිලා නැහැ. මොකද එයා තාම මනින්නේ අර ගිහි ක්‍රමයට. ඒක නිසා මේ චින්තනය මේ පැවිද්දේ චින්තනයට යන්න සම්මා දිට්ඨි සම්මා සංකප්ප වෙනස් වෙනවා කියන එක තමයි ඔය අපේ නතර වෙච්ච පරිණාමය පටන් ගන්න තැන. මානවයේ පරිණාමය අවුරුදු කෝටි ගානකට ඉස්සෙල්ලා නතර වෙලා තියෙනවා. ඒ ඉස්සෙල්ලා ගොඩක් පරිණාමය පිළිගන්නවා න ะ. අනික් සත්තුත් එක්ක විශාල දියුණුවක් ලැබලා තියෙනවා. ජාජබලා ඒ සත්තු ජය අරගෙන මරන්න කරන්න ආයුධ හදාගෙන ගොවිතැන්පත් කරගෙන පරිපාලනය කරන ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ දැන් ටැග් ගහිලා තියෙනවා. ඒ ටැග් ගහිලා වෙනස් වෙන්න ඕනේ. මේ ලෝකයේ තියෙන සැප නෙවෙයි සැප කියන්නේ. ඒ සැප කියලා කියන්නේ මේ වර්තමාන මොහොතේ තියෙන ක්ෂණ සම්පත්තිය. ඒක පන්නා ගැනීම තමයි මේ අධ්‍යාපනයෙන් කරන්නේ. ඒක පන්න ගැනීම තමයි මේ භෞතික සම්පත් වලින් කරන්නේ. කරුණාකර වර්තමාන මොහොතට එන්න. ඒක වළක්වන්න බෑ කාටවත්. මිනිස්සෙකුට වර්තමාන මොහොතට එනවයි කියන අයිතිවාසිකම වළක්වන්න බෑ. මොකකින්වත් වළක්වන්න අඩු ගානේ මරණ මොහොතේවත් වළක්වන්න බෑ. අන්න ඒ බව දැනගෙන අපිට ජීවිතේ හම්බ වෙන හැම අකට විකටයකදීම ජය පරාජයකදීම සත්‍ය පිහිටවලීමේ හැකියාව බලන්න පටන් අරගත්තොත් ඒක ඉතින් අපි දන්නවා ආධුනිකේ කතාවක් නෙවෙයි. ආධුනිකයන්ට තියෙන්නේ මේ කිසිම සද්දයක් නැත්තන් කියලා වාඩි වෙලා ඉන්න එකේ සතිය පිටවන්නකෝ.
ගමනක් නැතුව එහාට මෙට ඇවිදින ගමන් සතිය පිහිට ඒ සඳහාම ගත කරලා. නමුත් ටික දියුණු වේගන යනකොට ඒ අතරමැද යනකොට එනකොට කනකොට බොනකොට කරන වැඩවල සතිය පිහිටවලා සාමාන්‍ය වැඩක් කරද්දී සතිය පිහිටවන්න ගියාට පස්සේ දවසක් අහයි කොතනද සතිය පිහිටවන්න බැරි කියලා. ඉස්සලානේ කොතනද සතිය පිහිටවන්න පුළුවන් කියලා. භාවනා මධ්‍යස්ථානට යන්න, අටසිල් සමාදන් වෙන්න, නමි කුටි ආමතුරු හම්බෙන්න, උපදේශ ලබන්න ඕනේ දෙනවා. එදාට පොලිමත් දෙනවා. අර කරපන් මේක කරපන් අර කරපන් මේක කරපන්. ඒ යන්තම් අඳුනලා දීලා කියනවා. ඔක වඩන්න හැම ඉරියව්වකම හැම ඉරියව් සංධියකදීම හැම අරමුණකම වඩලා බලන්න කොතනද සතිය වඩන්න බැරි කියලා. අන්න එතෙන්ට යනකොට මාර්ගස්ථයි කියලා කියන්නේ. ඒ කියන්නේ යාට තේරෙනවා අර අමාරුවෙන් ප්‍රවිෂ්ඨ කරගත්තට පස්සේ සතිය මේ ජීවිතයේ අහවල් තැනදී කරන්න බෑ කියලා එකක් නැහැ. කවුරු හරි බෑයි කියනවා නම් එයා පොඩ්ඩක් දාලා බලනවා දිගටම නම් බැරි වෙයි. වරින් වර හෝ චිත්තක්ෂණයක් ඒ වෙලාවේ සතියත් වෙන්න බැරිද කියලා. මොකද අපි හිතන්නකෝ රාගය විශ්ලයි කියලා. රාගේ 100%ක් ඇවිස්සෙන්නේ 99ක් ඇවිස්සලා සතියට එකක් ඉතුරු වෙනවා. මම ඉන්නේ රාගේ බව දන්නවා. ද්වේෂ නෙවෙයි කියලා දන්නවා. ඒක මේ දීයති සාධකයක්. මේ මගේ පිනක් නෙවෙයි. මට ද්වේෂය ආවත් මට තියෙන්නේ රාගේ නෙවෙයි. මූල කර්මස්ථානේ නෙවෙයි. ද්වේෂය තමයි. හැබැයි සතියට ඉඩක් තියෙනවා. ඒ නිසා මේ මාර්ගය නැත්නම් මේ රතය බුදුරජාණන් වහන්සේ විකුණන්නේ ඒක වින්ද ප්‍රචාරය කරන්නේ අත්දැකීමෙන්. උජුකෝ නාම සෝමග්ගෝ අභයා නාම සාදිසා රතෝ අංජනා නාම ධම්මචක්කේ පවත්තිතෝ. ඉතින් මේ රතය අපි නැගලා ඉන්නවා මිසක් රතේ හදපු එකක්. කාටවත් තේරෙන්නේ නැහැ රතේ සද්ද නැති නිසා ඉන්නේ රතේද නැද්ද කියලා. අපි ඉන්නේ සතියේද නැද්ද කියලා. දැන් අපි පොඩි ළමයෙකුට සතිපාසල ගිහිලා කියලා දීලා අපි ළමෙන් අහන්න බලන්න මේ ප්‍රශ්නේ අහන්න අමාරුයි. ඔයා දන්නේ කොහොමද දැන් සතියේ ඉන්නවයි කියලා? සතිය මුදුන්පත් උනායි කියලා දන්නේ කොහොමද? ප්‍රශ්න තේරෙන්නේ නැහැ. ඕනම කෙනකින් අහන්න ඕනේ මේ ප්‍රශ්න තමයි අහුවාම දැන් මේ හුස්ම ගත්තේ සතියෙන්ද නැද්ද කියලා දන්නේ කොහොමද? ඉතින් හරියට උත්සාහ කරනවා එයාට ප්‍රශ්න තේරෙන්නේ නැහැ. ඉතින් ගිහිල්ලා කතා කරන්න නිකන් කතාවක් කරලා එයා කියනවානේ වෙලාවක මගේ හිත පිට ගියා. පිට ගිහිල්ලා මං ආයෙත් සතියට ගත්තයි කියලා පොඩ හොවින්. පිට ගිය බව දන්නේ කොහොමද? පිට ගිය බව දන්නේ ඒ වෙලාවේ මගේ හිත අරමුණේ තිබුණේ එක්ක වේදනාවක එක්ක සද්දක එක්ක හිතුවේ. දැන් මේ වෙලාවේ කොහකටද හිත පිට ගියේ? මේ වෙලාව හිත පිට ගියේ වේදනාව. කොහොමද දන්නේ? මේ දැන් ඉස්සරි දෙනවනේ. හරි. දැන් මෙතෙල්ල දැන් සතියට ආවා. කොහොමද දන්නේ? ඉතින් වට පිට බලන්න. ඒකට නහයටනේ ආවේ හිත. හුස්මටනේ ආවේ කියලා ඒ වචනේ ගන්න PhD double PhD තිබ්බත් ප්‍රොෆෙසර් කෙනෙක් උනත් ගන්න බෑ. ඒක තමයි දිවානාපීතිස රජුගෙන් මේ මහින්දු ආමතුරු ඇහුවේ මහත්තයා මේ අඹ ගහ මේක අඹ ගහක් නේ ආමතුරුනේ. මේතර මේ ලංකාවේ වෙන අඹ ගස් ආපෝ හරියට තියෙනවා. ඒකට මේ අඹ ගහත් ඒ අඹ ගසුත්තර වෙන ගස් ආපෝ ලංකාවේ කැලවල ගස් හරියට තියෙනවා. මහරජේ සියලු අඹ අනික් අඹ ගසුත් සියලු ගසුත්තර වෙන මොකද? ඇයි මහරජේ දෙවන්නාංශ මේ ගහ කරකෝලා ගෙනල්ලා එතෙන්ද තමයි දාන්නේ. ওই පිටගිය සතිය ආපහු අරමුණට ආපු බව දැනගන්නයි කිව්වට පස්සේ තමයි චුල්ලහත්තිපදෝපම සූත්‍රයෙන් බණ කිව්වේ. මේ රජුරෝ Taman ඉන්න තැන දන්නවා. මහරජා මේ නැදවිනවද? ඕ හරියට ඉන්න. කීදා ආපහු ලංරාජපුර පැත්තේ ඔක්කොම වගේ මගේ නෑයත. මහරජා ඒ ඇර වෙන රටවැසි ලංකාවේ ඉන්නවද? ඕ වැඩි හරියක් එහෙම තමයි. ඒ නෑදෑයෝ රටවැසිතර තව කවුද ඉන්නේ? ඇයි මම කාටවත් මතක නැහැ. මිහිඳු මහරහතන්වහන්සේ ඉන්ටර්විව් එකක් දීලා තමයි බණ කියන්නේ. කමඨාන් සුද්ධ කරනකොට අහන්න දැන් ආපහු අරමුණට ආවයි කියලා දන්නේ කොහොමද? හිතලවත් නැහැ. ඒකට වචන දන්නෙත් නැහැ. ඒ ආපහු එන ගමන දැකලත් නැහැ. නිවන් කියන්නේ උතන. ඕක තමයි මාර්ගස්ථයි කියන තියෙන ලකුණ. පිට ගියාම ආපහු අරමුණට ආව බව දන්නවා. අර ඉස්සල්ලාම දවසේ අරමුණට හිත ගියයි කියලා දන්න එකට හිතා ගන්න පුළුවන් අමාරුයි කියලා. නමුත් පිට ගියේ කාපව ආවයි කියලා ඉතින් කවදාවත් දැකලා තියෙනවද භාවනා යෝගාවචරයක් හිත පිට ගිහිල්ලා අරමුණ ආවෙක් ගැන සතුටු වෙන කෙනෙක්. බලන්නකෝ තාම හිත පිට යනවනේ.
තාම මං කොච්චර බැලුවත් හිතේ පිට යනවා කියලා කනගාටු වෙන කෙනෙක් ඇර ආපහු ගිය හිත ආපහු එනවනේ ආපුවම දැනගන්න පුළුවන් නේ ඒ නිසා මම මාර්ගස්ථයිනේ කියන එක දැනගන්න පුළුවන් පිරිසකට කතා කරලා කිව්වත් මාර්ගස්ථයි කියලා වෙන්න බෑ මම සත්තු මරලා තියෙනවනේ වෙන්න බෑ මම හිරගම් කරලා තියෙනවනේ වෙන්න බෑ මම කාමීත්‍යාචාරය කරලා තියෙනවා කියලා අර ලයිස්තු පුළුවන් තරම් ප්‍රතික්ෂේප කරනවා මොකද අර වර්තමානයේ පිං හිත චිත්තක්ෂණේ අනික් හිත වලින් වසුරු හෙලනවා ඔය තමයි බුද්ධ ධර්ම කියන්නේ. ඔකට වෙනමම ඉන්නවා කට්ටිය අපිට චරිත සාහිතික දෙන්නේ. ආදාත් භාවනා නොකරපු අය. භාවනා කරපෙන්න දන්නවා මෙච්චර මේ අසුචි කන්දේ එක චිත්තක්ෂණයක් මම පිරිසිදුව වෙන් කරගත්තා. ඒ පිරිසිදුව මම බුදුහාමුදුරන්ට පූජා කරනවා. ඒකම ධර්මයට පූජා කරනවා. ඒකම සංඝයාට පූජා බය නෑ මං. ඒක දෙපැත්තේ තිබුණ හිතවිලි හොඳ නෑ. ඒක වෙනම කතාවක්. අර චිත්තක්ෂණේ ඉතින් මේ దేవතාවට ඒක තමයි බුදුරජාණන්සේ පෙන්වන්න හදන්නේ. උඹ ඔය කියන දෙයට බය වුණාට උඹ භාවනා කර මිනිස්සෙක්. ඒ භාවනා කළ පින් මේ නිවන් දැක්කයි කියන්නේ භාවනා කළා කියන එක පිළිගන්න. භාවනා කරන එකම මාර්ගස්ත ලකුණක්. ගොඩනෙක් ගිහි කාලයටත් වැඩිය භාවනා කරනකොට තමන්ගේ චරිතයට දෙස් දී ගන්නවා. බලන්න මම මේ සිල්පද සමාදන් වෙලා සිල්පද කඩනවානේ. සිල් තුන් අතර ඉඳගෙන දුසිල්වත් කරනවානේ. පින්වන්ත භූමිය වල ඉඳගෙන වැරදි වැඩ කරනවනේ කියලා. පින්වන්ත භූමියට ආමනිසා තමයි වැරදි වැඩක්වත් දන්නේ. නැත්තම් හොඳ වැරදි නරක වැඩ දන්නේ නැහැ. මොකද්ද හරි වැරදි කියලාවත් දන්නේ නැහැ. ඉතින් ඒ දේ හරියටියට දාලා දන්න කෙනාට අපි කියනවා විපස්සනාව තේරෙනවායි කියලා. අපි කියනවා ඒ කෙනාට යෝනිසෝමනසිකාරය තියෙනවායි කියලා. ඒ කෙනාට රැඩිකල් රිෆ්ලෙක්ෂන් තියෙනවා. රැඩිකල් වාදීව කල්පනා කරන්න පුළුවන්. හැබැයි අපි වැඩි හිටියෝ කැමැතිම නැහැ. අපි එහෙම කල්පනා කරනවා. ඒ තරම් ලේසි නෑ නිවන් ලබනවා කියන එක. ඒ තරම් ලේසි නෑ ওই චිත්තක්ෂණේ කියන එක. ඒ තරම් ලේසි නෑ ක්ෂණ සම්පatti කියන එක. ඒකට මෛත්‍රී බුදුහාමරකන් ඉන්නකො ඔච්චර හදිස් වෙන්නේ මොකද්ද කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. ඉතින් 50 ගණන් වල 60 ගණන් වල වෙනකොට කතා කරන්න ඔලුව උස්සන්න කිසිම කෙනෙක් හිටියේ නෑ ලංකාවේ. මට ඒ දවස්වල ඉච්චරම පැහැදිලි මනසක් තිබුණේ නෑ. නමුත් 70 දශකේ එනකොට අතනින් මෙතනින් එන්න පටන් අරගත්ත තපස්සර නිකාය ආවා. මේ තියෙන සංඝයා හතර උපසම්පදාවත් නැහැ කියන කතාවල් එන්න පටන් අරගත්තා. ඒ අතරමැද එක එකනා භාවනා පොඩ පටන් ගත්තා. මහසි භාවනා ක්‍රමය ගෙන්න ගත්තා. ගෝයන්ක සිස්ටම් එක මෙහෙට ආවා. එක කොළම ආවට පස්සේ ඉස්සල්ලාම මේක පරීක්ෂා කරලා බැලුවේ ගිහියෝ. පැවිද්දෝ හිතුවේ නැහැ. පැවිද්දෝ හිතුවා නෑ. අපි කොහොමදත් ඉතින් බුදලේට සින්න වෙලානේ තියෙන්නේ අපිට දිවි ලෝකේ. ගිහියෝ කරගෙන යනකොට අද තියෙන தත්ත්වය බැලුවොත් භාවනා මධ්‍යස්ථානට ගියොත් වැඩි හරියක්ම ඉන්නේ ගිහියෝ. පැවිද්දෝ දකින්න පුළුවන් නිකන් පතොල හොද්දක තියෙන උම්බලකට කෑල්ලක් වගේ. අර නිකන් හොද්ද රස කරන්න දාන්නේ උම්බලකට කන්න බැරි කමට ඇත්තේ නැහැ. මොකද මේ ගත කරන ඒ හදාගත්ත රටාවේ චිත්තක්ෂණය සතිය ක්ෂණ සම්පත්තිය විනාශ කරගෙන තියෙනවා. ඉතින් මේකෙන් පේනවා එදත් අච්චර ලස්සනට භාවනා කරපු ඒ තනිව ජීවත් වෙච්ච මේ හාමුදුරුවොත් ලැබිලා තියෙන භාවනාවට ලැබෙන තේ ආනිසංසය පවා පිසාචගන සංගුට්ටා සංයුතං කියලා තියෙනවා. පිසාචයන් අතරට ගියා වගේ. මට යන්නේනමක් නැති උනායි කියලා. ඉතින් අන්න ඒක භාවනාවේ ලැබිච්ච දෙයක් ආනිසංශයක් ඍජු මාර්ගයකින් බාධා වෙලා නැහැ. ඉතින් ඒක තමයි ඔය කොරෝනා තියෙන වෙලාවේ කට්ටියට කියලා දෙන්න ඕනේ. කොරෝනාවයි කියලා මොකක්වත් වෙන්නේ නැහැ. කොරෝනා හැදුනට මොකක්වත් වෙන්නේ නැහැ. මොකද මේ පිළිකා හැදිලා මේ හෙට මැරෙන්න ඉන්න කට්ටිය සත්‍ය පිහිටවන්නේ. මේ කුඩු ගහලා දැන් ඇවිල්ලා පුනරුත්ථාපනය දාපුවන සෙන්ට සත්‍ය උගන්නන්න ගියාම ඉගෙන ගන්නවා. නැත්නම් හොරකම් කරලා සත්තු මරලා මිනිස්සු මරලා මිනි මරුන් නඩු තීන්දුව අපේ උන් සත්‍ය වඩනවා. ජේලර්ලට බයයි. උන් කියන එන්න එපා ඌව කරන්න එන්න එපා කියලා ඒගොල්ලෝ කැමති භාවනා නොකරන තරමට භාවනා කරනවා. ඒ අත්දැකීමට නෙමෙයි අපි සතිපාසල දැම්මේ. අපි සතිපාසල දැම්මේ වැරදි නොකරන පිරිසක් හදන එක. නමුත් අපිට යන්න වුණා වැරදි වෙලා පිළිකා හැදිලා මරණ දඬුවම නියම වෙලා කුඩු ගහලා නැත්නම් වීඩියෝ දරුවෝ එහෙම නැත්නම් මානසික අසහන වෙච්ච අය කරනවා. ඒකේ කිසිසේත්ම ප්‍රමාණයක් මේ ළඟදී තිබුණා විශාල සම්මන්ත්‍රණයක් ලංකාවේ අයගේ මේ බඩදරු අම්මලාට සතිය පුහුණු කරන්න කියලා.
ඒකට ඇවිල්ලා හිටියා නාරි වෛද්‍ය විද්‍යාව පිළිබඳ විශේෂඥයෝ සමාජ සේවා අන්තවල තියෙන කට්ටිය මටත් එන්නේ කියලා තිබුණා. මම කවදාකවත් මේ ශේෂ්ත්‍රයට ගිහිල්ලත් නැහැ. මමත් අම්මගේ බඩේ නම් ඉඳලා තියෙන හැබැයි මට නම් දරුවෝ හම්බෙලා නැහැ. ඉතින් ඒගොල්ලකට කියනකොට මං කිව්වා ඔයගොල්ලෝ දන්නවද අද දරුවෙක් වදන අම්මා මේ දරුවා නිසා ඒකාන්තයෙන් වදයටපත් වෙනවා. මොකද හැම දරුවෙක්ම දෙමව්පියන්ට වෛර කරනවා. ඒක සම්මතයක් ලෝකේ. දැන් නැත්තම් පොඩ්ඩක් පපුවට තට්ටු කරලා බලන්න. හැම දෙමව්පියෙකුටම දරුවා වෛර කරනවා. ඉතින් ඒ කියන්නේ සමාජ ගවේෂණය කරලා බලනකොට ඒ හේතුව ඒ ළමයාගේ පුංචි කාලේ ඒ ළමයාට අම්මොර වද දෙනවා දෙමව්පියෝ. දරුවගේ ළමා මනස සුන්දර මනස මොකක්වත් නැහැ. මෙයා අර කෝච්චි පාර ගෙනියන්න හදනවා මේ බස් එක. මේ දරුවෝ වෛර කරනවා. ඉතින් එතකොට බැලලා තියෙන ඒගොල්ලෝ ඇයි මේ දෙමාපියෝ මේ දරුවා මේ හරියට කෙලින් ඉර ගෙනියන්න හදන්නේ? ඒ දෙමාපියෝ පුංචි කාලේ දෙමාපියන්ටත් අර වගේ මානසික වද ලැබිලා තියෙනවා. එචා දරුවා කුසේ තියාගෙන දෙමාපියෝ ඉන්නේ දැඩි අසහනයි. අම්මා ඉන්නේ දැඩි අසහනයි. ඒක දරුවාට කෙලිම බලපානවා. දරුවා කතා කරලා අම්මට කියනවා අම්මේ දුක් කරදර ගන්න එපා මට වෙහෙසයි. අම්මට කරන්න දෙයක් නෑ අම්මා සිගරට් බොනවා. අම්මා මත්පැන් පානය කරනවා. අම්මා ගබ්සා කරන්න හදනවා. ඉතින් දරුවා කතා කරලා කියනවා අම්මා එපා එහෙම කරන්න මට අම්මා විතරයි ඉන්නේ වෙන කවුරුවක්වත් නෑ අම්මා ඔය හිටනරක් කර ගන්නකොට මට වෙහෙසයි කියලා. ඉතින් අම්මට තේරෙන්නේ නෑ. දැන් මේ සතිය ආවට පස්සේ මේ කවුන්සලින් කරාට පස්සේ අම්මට කතා කරලා කියන ඔය දරුවා ඕක තමයි කියන්නේ කරුණාකරලා දරුවගේ සෞඛ්‍ය ගැන හිතලා අම්මා නම් පොඩි කාලේ වද විඳලා තියෙනවා. මේ දරුවා වෙනුවෙන් සෞඛ්‍ය සම්පන්න වෙන්නයි කියලා. ඒ නිසා මේ අම්මව හදන්න ඕනේ වදන දරුවට ඉස්සරලා. මොකද මේ අම්මත් ඒ වෙනකොට මේ ළමා හිංසනයට ලක් වෙච්ච කෙනෙක්. මට එයාගේ අම්මත් එහෙමයි. ඉතින් ඒ પરම්පරාවේ තියේදී මේ බබා බඩේ ඉඳද්දි අම්මට සතිමත් වෙන්න පුළුවන්ද? මම ෆ්ලොරිඩා වලට ගියාට පස්සේ එතන භාවනා මධ්‍යස්ථානයක් තිබුණා. ඒක ඇමරිකන් ජෝඩුවක් කරන්නේ. ඒ නෝනා මහායාන බුද්ධ ආගමේ. ඉතින් ඒ නෝනා කිව්වා අපිට ගොඩක් සල්ලි එපා. අපි එනවට කැමති. හැබැයි ඉතින් සාමාන්‍ය ස්ථාන නඩත්තු කරන්න ගාණක් ඕන කියලා අපිම තමයි ස්ථානය කරන්නේ. ඕගොල්ලෝ පුළුවන් තරම් තමන්ගේ වැඩ කරන සාධාරණ ගාණක් දීලා කරන්නයි කියලා ගේන්සිල් වල. ගියාට පස්සේ මම ලිව්වා පොතක් මේ සති පවුල කියලා. ඊට පස්සේ නෝනාට කියපු ගමන් මං කිව්වා ඔයා කැමතිද සති පවුල ගැන මොනවද ලියන්නේ? කියලා එක පාට ටිකක් මත් වෙලා නිකන් හිටියා. ඒතර සති පවුල කියන්නේ පවුලේ ඔක්කොමලා එකතු වෙනවාද කියලා මං කිව්වා කවුරු හරි කමන්නේ ඉතින් සතියේ කැමති කට්ටිය ඉන්නවනම් එතකොට බඩදරුවන්මලා ඉතින් මං කිව්වා වඩා හොඳයි දෙන්නෙක් භාවනා කරනවා. සාචු මේක කවදාකවත් හිතන්න බෑ. මම මේ දෙවෙනි දරුවා බඩ වුණාට පස්සේ මම ගියා භාවනා මධ්‍යස්ථානෙ ඒගොල්ලෝ එලව ගත්තා. භාවනා කරන්න බෑ කියලා. මේක මේ ලිංගික අවධියක් භාවනාවක බාර ගන්න බෑ කියලා. ඉතින් මම දන්නවා මගේම ගුරුවරයා. පළවෙනි බබා හම්බෙලා මම භාවනා කරා. දෙවෙනි දරුවා බඩේ ඉන්නවා කියලා බෑ. ඒක දැන් ඔබ වහන්සේ කියන්නේ බඩේ ඉඳදී පුළුවන් කියලා. මම කොහොමද? ඒක මහ විශේෂයක් මහ විප්ලවයක් ස්වාමීන් වහන්සේ. මිනිස්සු හිතන්නේ කවදාකවත් ඔතන මේ භාවනා කරන තැනක් කියලා. භාවනා කිරුවොත් මොකද වෙන්නේ? බුදුමේ පණ්ඩිත ස්වාමීන් වහන්සේ කියනවා එයාගේ නන්දම්මලාගේ මාමලාගේ කසාදමතු ජෝඩුවක් කදාවත් භාවනා කරන්න දෙන්නේ නැතිලු දැකලා කියලා තියෙනවා මෙහෙම. ඉතින් අරුන් දන්නවා මේ ලොකු ආමතුරු අපේ කෙනෙක් ආවොත් භාවනා කරන්න කියනවා කියලා. ඉතින් කියලා තියෙනවා අනේ ස්වාමීන් වහන්සේ මෙහෙමයි. ඉතින් දරුවෝ දෙන්නෙක් ඉන්නවා බොහොම අමාරුවෙන් තමයි දෙන්න මාරු කරන රස්සාවක් කරන්නේ. ඉතින් අහගෙන ඉඳලා කිව්වලු ගෑනට කතා කරලා කිව්වලු ඒ කියන්නේ තමන්ගේ නන්දම්මගේ දුව හරිනේ. උඹ ගෙදරලා දරුවෝ බලාගන්නේ මනුස්සයට එන්න කිව්වන් දවස් 10කට. බෑ කියන්න බෑ. අරයාකයි හිටලා තියෙන දවස් 10ම දෙකට කපු පණුවෙක් වගේ හෙට නලියනවලු මෙහෙට නලියනවලු දැන් සයිඩෝ ඉන්න නිසා කරන්නත් බෑ. ඒකට පුංචිවට තියෙන භාවනා මධ්‍යස්ථානේ පස්සේ ගිහලා උඹ දැන් ගෙදර ගිහිල්ලා දරුවෝ බලාගන්නේ ගෑණියෝ පන් කියලා. ගෑණිත් ගෙන්න ගත්තා. එයාට දවස් 10ක් දුන්නාලු. ආව යන්නේ කැටපොලයක් අතහැරියා වගේලු ගෙදර යන්නේ අයියෝ අද කීයක් දේවල් දාලා දැවිලා තියෙන කියලා. අවුරුදු 4කට අරුන් දෙන්න ආයෙ නැතුළු බලන්නවා. සාධාරණයිනේ. 4ට පස්සේ මල ගෙදරට ගියාට පස්සේ මුන් දෙන්න ඉන්නවලු ඈත එනකොට හැංගෙනවලු. මෙන්න මේ කියලා කතා ඊට පස්සේ ගොල්ලෝ වැඳලා ගොල්ලෝ අනේ ස්වාමීන් වහන්සේ අර ඉල්ලීම දැන් නම් ඉල්ලන්න එපා. දැන් දරුවෝ 4 දෙනෙක් කිව්වා. එදා දෙන්නයි දැන් 4 දෙනා නෑ ප්‍රශ්නයක් නෑ මට පොඩි පරිශීලනයක් කරන්න උනේ. භාවනා කරාට පස්සේ හම්බෙච්ච ළමයි දෙන්නයි
භාවනා කරන්න ඉස්සලාම් ළමයි දෙන වෙනසක් තියෙනවා කියලා. උන් දෙන්න මූණේ මූණ බලන්න කිව්වලු. ඉස්සලා ළමයි දෙන්නට වැඩිය පස්සේ භාවනා මේ දෙන්න අර පණුව දෙකට කපලා වගේ ඉඳලා කරව භාවනාවට පස්සේ ළමයි දීමාපියන්ට ලැබී හරීම නිහඬයි කියලා. ඊට පස්සේ කළා උඹලා ගැන නිතරලා නෙවෙයි මම මේ භාවනාව කෙරෙව්වේ. අර බඩේ ඉන්න දරුව ගැන හිතලා. උඹ ඇවිල්ලා භාවනා හරිය නෑ කියලා ගෙදර යන්නේ. ඔය භාවනා හරිය කියලා තියෙන්නේ බඩේ ඉන්නේ බොකේ ඉන්නේ කාට. ඌට තේරෙනවා අම්මයි තාත්තයි මේ විවේක වෙනවා දකින්නකොට. අරු නිකන් මේ දිවි ලෝකේ ගියා වගේ. නන්දනවනේට ගියා වගේ. ඉතින් එතනදිත් පුළුවන්. ඉතින් අපි භාවනා නොකරන දේ නිදර්ශන දිහා බලනකොට මේ සූත්‍රය හරි වටිනවා. ඒ මරණ මොහොතේදීත් පුළුවන්. දිව්‍යාංගනාව අප්සරාව මැදත් පුළුවන්. ඒක පිසාච ලෝකයක් වුණත් පුළුවන්. ඉතින් ඒක දැන් මේ තාම ධර්ම රතයේ විස්තර ටික මේ විස්තර කරන්නේ ඊට පස්සේ සරුවචනාංශේ Taman එක අත්දකින්න හැටි ප්‍රත්‍යක්ෂණය කරන හැටි කොහොමද මාර්ගස්ත්‍යක් බව Taman දැනගන්නේ කියන එකට තව ગાථා දෙකක් තියෙනවා. ඉතින් අපි මේ දෙක තියාගමු අනිත් දවසට. ඒක දවසේම කිව්වහම දැන් අනිත් දවසට බණ අහන්න හරි එයිනේ කට්ටිය නැත්තම් කවුරුත් බණ අහන්න කට්ටියත් නැති වෙනවනේ. ඒකේම කල් ඉවරච්චාම ඒ නිසා මෙතනින් මම නතර කරනවා මම මේ කියන්නේ භාවනා කරන මිනිස්සු තමයි භාවනා කරනවා කියලා සතුටු වෙන්නේ නැත්තම් ඌට මෙලවත් නැහැ ඌට එලවත් නැහැ දෙලොක් මැද හිර වෙනවා. ඒක තනිකර වගේ කියන්න ඕනේ ගුරුන්නාන්සේ. නිසා භාවනා කරන එක්කනට හිතා ගන්න අරින්න ඕනේ මේකේ ප්‍රතිඵල පැත්තකට තියන්න කිරීමේදී අඩු ගන්න බඩේ බොකේ ඉන්න දරුවට තේරෙනවා නැත්නම් බුදුන්ට තේරෙනවා නැත්නම් දෙවියන් ආන්සලාට තේරෙනවා මේ මනුස්සයා මොන යුද්ධයක්ද මේ කරන්නේ ඒ සතුටින් නෙවෙයිනේ. ඒ සතුට ඇති කිරීම සඳහා නැත්නම් ඒ ආඩම්බරයේ හිතට දීම සඳහායි මේ ગાථා මේ සූත්‍රයේ තියෙන්නේ උත්සාහ කෙරුවෙත් ඒකයි. නිසා භාවනා කරන අය පුඤ්ඤං මේ කතන්ති නන්දති කියලා පිනක් කරා කියන අදහසින් හෝ මම සත්‍යමත් වුණා කියන අදහසින් හෝ කරන වැඩේට ධෛර්යයක් පිණිස මේ ධර්ම දේශනාව හේතු වාසනා වේවා කියන ප්‍රාර්ථනාවෙන් දේශනාව නැත කරනවා. ශිරු දිනාටම තෙරුවන් සරණ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හොඳයි අපිට ඔර්ලෝසුවෙන් නම් පැයක විතර වගේ කාලයක් ගන්න පුළුවන්. කාට හරි මේ මතක් කරපු දේවල් මත හෝ තමන්ගේ කරගෙන යන භාවනා මත හෝ කියන්න කරන දෙයක් තියෙනවනම් ධර්ම සාකච්ඡාවක නාමයෙන් වෙලා ගන්න පුළුවන්. ඒ නිසා මම ආරාධනා කරනවා කාට හරි ඒ වගේ කියන්න කරන්න යමක් තියෙනවනම් ඉදිරිපත් කරන්න කියලා. අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ අනුෂාරෝ කැම්ප්ටන් වලින් කතා කරන්නේ. හයියෙන් කියන්නේ ඇහෙනවා. අනුෂාරෝ කැම්ප්ටන් වලින් කතා කරන්නේ ස්වාමීන් වහන්සේ මේ පැත්තෙන් ලිඛිත වාර්තාවක් ලැබිලා තියෙනවා. ඔබ වහන්සේගෙන් අවසරයක් ලැබෙන වෙලාවක ඉදිරිපත් කරන්න. එහෙමයි ස්වාමීන් වහන්සේ. ගෞරවනීය ස්වාමීන් වහන්සේ සක්මන් කර පර්යාංකයේ වාඩි වුනිමි. ටික වේලාවකින් කයෙහි තැම්පත් වීම සමග සිතද ක්‍රමයෙන් තැම්පත් වන්නට විය. සිතුවිල්ලක් පැමිණ තැම්පත් වීම කැඩුනේය. සිතුවිල්ල කොටු කර එහි අවසානය තෙක් බලා සිටියෙමි. හිස ක්‍රමයෙන් පහත් වී සිතුවිල්ල ක්‍රමයෙන් ගෙවි ගියේය. නැවත තැම්පත් වීමද ක්‍රමයෙන් සිදුවිය. නැවත පැමිණි ශබ්දයකට තැම්පත් වීම කැඩුනේය. නැවත ක්‍රමයෙන් තැම්පත් වීම සිදුවිය. මෙලෙස තැම්පත් වීම සහ විසිරීම විටින් විට සිදුවිය. තැම්පත් වූ සිත සිතුවිල්ලකට පනින සැටි බලා සිටියෙමි. ඒ සමග සිත විසිරීම දුටුවෙමි. තමාගේ රුචි පරිදි සිතුවිල්ලකට පැනීම අනිත්‍ය දෙයක් බවත් එය මට පාලනය කළ නොහැක්කක් බවත් හැඟුණි. එය මගෙන් පරිබාහිරව සිදුවන දෙයක් බව වැටහුණි. කයේ වෙනස් වීම සහ කම්පන චංචල එම කෝණයෙන් බැලුවෙමි. මෙම අත්දැකීම වාර්තාවට ඇතුළත් කිරීමට සිටුවෙමි. ඔබ වහන්සේගෙන් අදහසක් දැන ගැනීමට කැමැත්තෙමි. තෙරුවන් සරණයි බන්දුල සොයිසා. වාර්තාව අවසానයි ස්වාමීන් වහන්සේ. ඒකදී tempatකම කියන වචනේ ගත්තොත් හිතවිල්ලක් එන්නේ ඉස්සෙල්ලා tempatකම තියෙන්නේ. හිතවිල්ලකට පස්සෙත් tempatකම තියෙන්නේ. සද්දයක් එන්නේ ඉස්සෙල්ලා tempatකම තියෙන්නේ. සද්දයකට පස්සෙත් tempat. ඉතින් ඕක තමයි සමීකරණේ. ඕඩම කරදරයක් වෙන්නේ ඉස්සෙල්ලා සතිය නම් කරදරෙන් පස්සේ සතිය නම් ඒක කරදරයක් නෙවෙයි. ඒක කෙලෙසයක් නෙවෙයි.
මොකද Taman දන්නවා මුලිමුත් තියෙන සතිය, අවසානෙත් තියෙන සතිය. මුලිමුත් තියෙන tempatකම, අවසානෙත් තියෙන tempat. ඉතින් ඒකට තියෙන යෝගාවචරයේ පෙළඹුම තමයි. එයා දන්න මොන කරදරේ ආවත් tempat වෙනවා ඔච්චර කිරුවා. ඉතින් ඒක දන්නවනේ ඒ කරදරයක් නෙවෙයි. නෑ ආයේ tempat වෙන එකක් නෑ. මේක දිගටම යයි කියන එක කෙලෙසෙට තන දීමක්. කෙලෙසෙට පණ දීමක්. නෑ tempatකමට පණ දීලා ඔය ඔහොම තමයි ඌ එනවා යනවා. ඔක ඉවර වෙන්නේ tempatකමෙන් කියලා එක දන්නවනම් මං කියනවා මාර්ගස්ත පුද්ගලයෙක් කියලා. tempatකම තමයි මේ ප්‍රകൃතිය. ඔය කවුරු මොන જાතියෙන් කිව්වත් අඟුලිමාලට උනත් ඒක තමයි ප්‍රകൃතිය. මනුස්ස හිතේ ප්‍රകൃතිය. ඒක තමයි ඒකයි ඔය මයින් ජායකින් අපි පෙන්නන්නේ. ඒක පැත්තක තිබ්බහම ඒක tempat තමයි. ආයේක මේ කවුරුත් ගිහිලා අල්ලගෙන ඉන්න ඕන කමක් නැහැ. උතුරු කට්ට උතුරට දෙන එක ස්වභාවය. ඒක ඕක උතුරු කට්ටේ ගුණයක් නෙවෙයි. ඒ හැටි. ඉතින් අපි ඒක දෙන්නේ නැතුව ඇවිස්සිල්ල සමාදන් වෙනවා නම් tempat වීම සමාදන් වෙන්නේ නැත්නම් කිනු බාණ්ඩ මෙච්චර tempat තුනත් ඇවිස්සෙනවනේ කිය. නෑ දන්න විනියා කියන කොච්චර ඇවිස්සුනත් tempat වෙනවනේ. එකමයි. අර ඉදිරිපත් කරන ක්‍රමයේ වෙනස තියෙන්නේ. නිසා ආර්ය භාෂාව ආර්ය වෝහාරේ වෙනස්. ඒක හැම වෙලාවෙම කාට හරි ධෛර්යයක් කරන, තමනුත් ධෛර්යයක් ඇති කරන, කියන වචනෙන් වීරියක් ඇති කරන දෙයක් බලන්න කොච්චර භාවනා කරන මගේ හිතත් ඇවිස්සෙනවනේ. ඉතින් ඒ චීදිත් මියා භාවනා කරන කිතින් දිවි වෙලා ඉන්න බෑ, බ්‍රහ්ම වෙලා ඉන්න බෑ, මේ රහත් වෙලා ඉන්න බෑ. ඒකට යා කියන්නේ කොච්චර ඇවිස්සුනත් tempat වෙනවනේ. ඒක මේ ගතියක් නෙවෙයි අපි භාවනා කරලා ගත්ත යන්නේ තමයි ස්වභාවය. ආන්නේ ඒ දේ බන්දුල තේරුම් ගත්ත දවසට බන්දුලගේ රචන ඔය ටෙටි වෙනස් වෙනවා. තාම ලියන්නේ කක්කාව පැත්තේ ඉඳගෙන. පිරිසුදු පැත්තේ ඉඳලා ලියන්න පුරුදු වෙන්න. එතකොට හරියනවා මේ අහන කෙනාට පිනක් සිද්ධ වෙනවා, ලියන කෙනාට පිනක් සිද්ධ වෙනවා. අපිට කියනවා හැකි සංඥාව කියලා. positive thinking කියලා. එහෙම නැත්නම් තව ලස්සන නමක් තියෙනවා බුදුහාමුදුරු දීප එකක් පසන්න චිත්තෙන් ලියනවා කියලා. මනසාචේ පසන්නේන භාසතිවා කරද කණපින්දම් ගහනවා නම් මං කියන්නේ නොද්දකින් ඒක නොපතන් ඒක නොදෝමකින් ඇසුරටවත් එපා මට. ඕනේ දෙයක් නිකන් සුබ කෝටින් එකක් දාලා පොඩ්ඩක් පේස්ට් එකේ දාලා බෙදලා දීපන්කෝ චර්චරල කණ්ඩ. ඒක දන්නේ නැත්තම් මං කියනවා නෙමෙයි කරුණාකරලාට වතුර ටැංකියෙන් පල්ලෙහාට බහලා ඵලයන් එන්න එපා මේ පැත්තට මොන වාතයක්ද. චර්චුරු ගන්න. මම මෙතෙන් එනකොටත් මම දන්න පළවෙනි දවසෙත් ආවේ එන ජොලියේ. එන්න හම්බෙච්ච එකට. ඔය හැම දෙයකම රසයක් කරගන්න හැටියක් තියෙනවා. එනිසා බන්දුලෝ ටිකක් හොඳයි දැන් ඉස්සර බේරන්න බැරුව හිටියේ. බන්දුලගේ නංගි පලාතර ගන්න බෑ. එනිසා බන්දුලට සිද්ධ වෙනවා අයවත් බන්දුලත් කොට ඇවිල්ලා නංගිවත් කොට අරගෙන නංගිගේ පුතත් කොට අරගෙන වැඩ ගොඩක් තියෙනවා. ඒක ගණන් ගන්න නැතුව භාවනා කරන එක ලොකු දෙයක් බන්දුලගේ. හොඳයි. එහෙමයි ස්වාමින් වහන්සේ මේ පැත්තෙන් ප්‍රශ්න ඉපමණයි. තමලා ලෙඩ සනීපද පවුලේ ඔක්කොටම? තාමත් චුට්ටක් යනවා ස්වාමින් වහන්සේ. අකෝ මටත් මම ඉන්නේ ලෙඩ වෙලා මාත් මේ බොහා අමාරුවෙන් ඉන්නේ මේ දවස්වල වැඩ ඔක්කොම ධම්ම කුසලාම සුරණ තියලා ඌ රජ වෙලා ඉන්නේ මේ දවස්වල. ධම්ම කුසල අල්ලන්න බෑ. මේ මිනිස්සු බයින ඔච්චර ළඟ ඉන්නකේ ස්වාමීන් වහන්සේටලා වචන පහක් කතා කරන්න බෑ. ඉතින් මං කියනවා මේ අසනීප පිට දාලා මං පැනලා ඉන්නේ. අපිට එහෙම පනින්න බෑනේ ස්වාමීන් වහන්සේ. තෝපි පැනලමනේ ඉන්නේ ආයේ තෝ කවදාකවත් වැඩක් කරනවා මොනවක්වත් කරන්නේ නැහැ. ওই කාලබුද්ධිය ටික විතරයි කරන්නේ. අද තියෙනවා අපේ මාස්ටර් ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එක. එහෙමයි ස්වාමීන් වහන්සේ. අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ. එම දේශනේ මේ කතා වස්තුවේ තියෙන අන්තර්ගතයේ අදහස් ගත්තා. මේ බාහිරින් තිබ්බ අදහසේ ස්වාමීන් වහන්සේ ඒ දේවතාවා මේ දේව විමානයේටම ගියාද නැත්නම් ආයේ මොකද උනේ කියලා අහන්නේ. පොඩ්ඩයි හිටපයි ඉවරනකයි ගිය පාරත් අහනවා මේ අත්වාද උපාදානය කියන එක කිව්වේ නැසෙ. ඒක කියනක හිටපයි. ඒක තමයි බණ නතර කරන්නේ. නැත්නම් කොහෙද බණන්නේ කට්ටිය? දැන් ඔය මේ වීඩියෝ හදලා දාලා තියෙන ජනමාධ්‍ය ඒකෙදි මේ ආසන්නයට ගිහිල්ලා තියෙන කාරණාව කියන්නේ. ඒක බලන්න ඕනේ නැතුව වැය කරන්න. බලනකොට කියපු එක නෙවෙයි තියෙන්නේ. වෙන මොකක් හරි තියෙන්නේ. පෙන්නලා දීලා තියෙන මේ අසෝලා මැන්න ශෝකාලාපය කියලා බලනකොට අසෝලාට කූඹියක් කාලා දෙනවා අල්ලපු කිසිම මැරලා තියෙනවා. කූඹියක් කාලා දෙනවා. ඇත්තටම කූඹියක් කාලා දෙනවා. අල්ලපු කිසිම මැරලා. දෙක එකතු කරලා කියනවා අසෝලා මරණය සිද්ධ වුණා බොහොම සෝචනීයයි.
කියලා. බැලුවට පස්සේ බලපෑක මොඩය වෙනවා. ඒවට කැප්ෂන් දාන හැටි ඒ අමුතුම ඥානයක් තියෙන මේ ශේෂ්ඨ ඉන්න කට්ටියට. ඒක ඒ බන්දලා තියාගෙන තමයි වැඩේ කරන්නේ. ඒ නිසා ඒ දේ මේ අමුඹ කනවයි කියලා ඔකට කියන්නේ. අඹගෙඩි ඉදෙනකන් හිටපන්. හිටාම පැණි රහයි. ගල් ගහලා කඩලා කන්න පුළුවන්. එතකොට ඇඹුලයි, දත හිරි වැටෙනවා, කිරි ගෑවිලා පිච්චෙනවා. ඒකට වෙලාවක් තියෙනවා. හොඳයි, එමේ දෙයක් නැත්නම් අපි එතනින් સમાપ્ત කරනවා. මේ මතු කරන්න කියන කාටවත් දැන් නැත්නම් අපි 15 කුටියෙන් ඉල්ලා හිටිනවා ගෞරවේ સમાප්තිය සටහන් කරන්න කියලා. පූජනීය නායක ස්වාමීන් වහන්සේ ඇතුළු වැඩ ඉන්න පූජනීය මහා සංඝරත්නයන් අවසරයි බ්‍රහස්පතින්දා දවස් සිදු කරනු ලබන ධර්ම දේශනාවත් එක්ක එකතු වුණු ධර්ම සාකච්ඡාවයි දැන් නිමා වුණේ සම්බන්ධ වුණේ පූජනීය මහා සංඝරත්නයත් එක්ක යෝගාවචර පිරිස දෙස් විදෙස් පිරිස එක්ක ධර්ම සභාවක් සකස් වුණා. ඒ ධර්ම සභාවදී අභියස පූජනීය නායක ස්වාමීන් වහන්සේ අපේ දැනුම ලබා දෙමින් ධර්ම දේශනාව සිද්ධ සිද්ධ කරගත්තා වූ පිනත් අප සැම විසින් සවන් දෙමින් අත්පත් කරගත්තා වූ පිනත් අපටත් ලොවැස් සැමටත් නිවෙනින් සැනසෙන්නට හේතු වේවා කියලා ප්‍රාර්ථනා තබාගෙන ගාථා සජ්ජායනා කළ මෙසේ පින් දෙමු. ittavata jam hei sambatan punya sampadang